වසර ගණනාවක් කටයුතු කළා. ඒ වගේම මේ ශේෂත්‍රයේ වගේම සමාජයේ සිටින සිවිල් ක්‍රියාකරුවෙක් විදිහට අපිට හඳුන්වා දෙන්න පුළුවන් විශේෂයෙන් ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් කතා කරන මැදිහත් වෙන පුද්ගලයෙක්. ඒ වගේම අපේ අනිත් විද්වතා නීතිඥ විරංජන හේරත් ඔහු මාධ්‍යවේදියෙක් නීතිඥයෙක් ඒ වගේම නීති පරීක්ෂකයෙක්. ඔහු දැනට සාක් විශ්වවිද්‍යාලයේ ආචාර්ය උපාධිය හදාරමින් සිටිනවා. ඒ වගේම මෑතකදී ආරම්භ කරපු මාධ්‍ය නීති සංසදයේ සභාපතිවරයා වුයි. ඉතින් අපි මේ දෙදෙනාට තමයි ආරාධනා කරනු ලැබුවේ වසංගත අවධියක් තුළ භාෂණයේ ප්‍රකාශනයේ නිදහස සහ මොබයිල් ඩේටා පිළිබඳ අදහස් දක්වන්නට. ඉතින් අපි පළමුවෙන්ම මේ වැඩසටහනේ මේ භාෂණයේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය සමග මේ ඩේටා කොහොමද සම්බන්ධ වෙන්නේ කියන අර්ථ විග්‍රහය විරංජන හේරත් මහත්මයාගෙන් නීතිමය පැත්තෙන් අරගන්නවා. ඒ වගේම එහි තාක්ෂණික පැත්ත පිළිබඳව අපි මහාචාර්ය රොහාන් සමරජීව මහත්මයාගෙන් අදහස් ලබා ගැනීමට බලාපොරොත්තු වෙනවා. එක සම්පත්දායකු සඳහා අපි විනාඩි 20ක පමණ කාලයක් 15-30ත් අතර ප්‍රමාණයක් ඒ අයගේ මූලික අදහස් දැක්වීමෙන් පසු අපි මේ ප්‍රේක්ෂකයන් සඳහා සභාව විවර කරනවා ප්‍රශ්න සහ පැහැදිලි කර ගැනීම සඳහා. අපි පළමුවෙන් මෙමනම් ආරාධනා කරමු නීතිඥ විරංජන හේරත් මහත්මයාට ඔබ මේ මාතෘකාව කොහොමද දකින්නේ? වසංගත අවධියක මේ භාෂණයේ ප්‍රකාශනයේ නිදහස අපි ඔක්කොම ගෙවල් වලට කොටු වෙලා ඉන්න කාලෙක මේ භාෂණයේ ප්‍රකාශනයේ අයිතිය සමග මේ මොබයිල් ඩේටා කොහොමද සම්බන්ධ වෙන්නේ? මේ පිළිබඳ ඔබ නීතිමය අර්ථ විග්‍රහයක දෙන්නේ කොහොමද? විරංජන ඔබට අවස්ථාව. ආයිබෝන් හැමදිනාටම ස්තුතියි. මම පළමුවෙන්ම ස්තුතිවන්ත වෙනවා ප්‍රජාතන්ත්‍රවාදය සඳහා වන තරුණ වෘත්තිකයන්ගේ ජාලයේ ජයන්ත දෙහියත්තගේ ප්‍රමුඛ එම මඩුල් පිරිසට මේ සඳහා මට ආරාධනා කිරීම සම්බන්ධයෙන් ඒ වගේම මහාචාර්ය රෝහන් සමජීව මහත්මයා නීතිඥ ජගත් වික්‍රමනායක සහෝදරයා මේ සියලු දෙනාගෙන්ම අවසරයි මේ ඔබ මේට සම්බන්ධ වෙන සියලු දෙනාගෙන් අවසරයි. ඇතරම අපි මේ මාතෘකාව තෝරා ගැනීමම මම හිතන්නේ ඉතාම කාලෝචිත දෙයක්. ඒ ගැන ස්තුතිවන්ත වෙන්න ඕනේ යලිත් වතාවක්. මොකද මේක මේ කතා කර යුතු අත්‍යවශ්‍ය මාතෘකාවක්. නමුත් බොහෝ දෙනෙක් කතා නොකරන. ඉතින් අපි ජගතින මහත්මයා කිව්වා වගේ මම පටන් ගන්නම් මේකේ තියෙන අයිතිවාසිකම් පසුබිමත් එක කතා කරන්න. ඇත්තටම අපි දන්නවා දැන් මානව අයිතිවාසිකම් ගැන කතා කරනකොට එහෙම නැත්නම් අපි ලංකාවේ අපි මූලික අයිතිවාසිකම් විදිහට අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 3 වෙනි පරිච්ඡේදයේ තියෙන අයිතිවාසිකම් එක්කලා ගණනය කරපුවාම මේ දෙකම සම්පාත වරන් ගියාම ලෝකේ මානව අයිතිවාසිකම් පිළිබඳ විශ්ව ප්‍රකාශනයේ තමයි මානව අයිතිවාසිකම් පිළිබඳ ලෝකේ තියෙන ප්‍රධානතම ලේඛනයේ විදිහට අපි දැනට වර්තමානයේ පිළිගන්නේ. ඒ වගේම සිවිල් හා දේශපාලන අයිතිවාසිකම් පිළිබඳ සම්මුතිය අපි ICCPR කියලා කියනවා. මේ සියලු දෙයිහිම ප්‍රධාන වශයෙන් වැදගත් වෙන කතාවක් වැදගත් වෙන අයිතිවාසිකමක් විදිහට අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය පිළිගන්නවා. අපි දකිනවා ඒවා එක ඊටාම පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා. හැබැයි දැන් ඒක මානව අයිතිවාසිකම් පිළිබඳ විශ්ව ප්‍රකාශන 1940 ගණන් වල කරලියට එන්න ඉස්සෙල්ලා ඉඳන්ම ලෝකෙ මේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය කියන එක ගැන පිළිගැනීමක් තිබිලා තියෙනවා. අපි දැන් මෑත කාලීන ඉතිහාසය ගත්තොත් ඇමරිකානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඉඳලා මේක ඉදිරියට විකාශනය වෙලා තියෙනවා. නමුත් මේ මුලින්ම මේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය කියන එක ගත්තාම හුඟක් වෙලාවට සැලකුණේ print media වලට. ඒ කියන්නේ මේක පුවත්පත් නිදහස කියන සංකල්පය තමයි මුලින්ම සාකච්ඡාවට ගත්තේ. පස්සේ මේක අපි දන්නවා අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය විදිහට වර්ධනය වෙලා මේ වරින් වර මේ තාක්ෂණයත් එක්ක මේකට විවිධ හැඩතල එකතු වෙලා තියෙනවා. මම උදාහරණයක් විදිහට කියනවනම් දැන් ලංකාවේ වුණත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 1977 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි ව්‍යවස්ථාවේ පළවෙනි කොටස යටතේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය පැහැදිලිව දක්වලා තිබුණත් එහි දිගපළල තීරණය කරද්දී ශ්‍රේෂ්ඨ අධිකරණය විවිධ අර්ථ නිරූපණයන්ට ගිහිල්ලා ඒ අයිතිය පුළුල් කරලා තියෙනවා. උදාහරණයක් විදිහට කියනවා නම් අපි දන්නවා දැන් අපිට තොරතුරු අයිතිවාසිකම් තිබ්බට මීට කාලයකට ඉස්සර තොරතුරු අයිතිවාසිකම් තිබුණේ නැහැ. නමුත් අධිකරණය විසින් අප දන්නවා අර ප්‍රසිද්ධ විමල් ප්‍රනාන්දු නඩුවේදී මේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය පුළුල් කරලා මේකට අයිති වෙන දේවල් ගැන ඒ කියන්නේ තොරතුරු ලබන්න තියෙන අයිතියත් මේකේ කොටසක් කියලා
ඒ විදිහට අර්ථ ගන්නලා තියෙනවා. ඉතින් මේක මේ ඒ කියන්නේ මට කියන්න ඕනද මේ අයිතිවාසිකම මෙහෙම තිබුණට මේ ලෝකේ ඉස්සරහට යනකොට ලෝකෙට අලුත් දේවල් එකතු වෙනකොට මේ අයිතිවාසිකම් කියන දේවලුත් අධිකරණ විසින් ඒ පිළිබඳ ශාස්ත්‍රඥයන් විසින් ඒ වගේම එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මේ මානව හිමිකම් පිළිබඳ නියෝජිතයන් වාර්තා ඇසුරින් මේක පුළුල් වෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි දන්නවා මේ මානව අයිතිවාසිකම් පිළිබඳ විශ්ව ප්‍රකාශනය හදනකොට ICCPR එක හදනකොට අන්තර්ජාලය තිබුණේ නැහැ. ඒ කියන්නේ ඒක මේ විදිහේ මේකක් වෙලා තිබුණේ නැහැ කොහොත්ම. ඊට පස්සේ තමයි අන්තර්ජාලය කියන එක ඇවිල්ලා ඒකත් අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියට සම්බන්ධ කොටසක් විදියට දියුණු වෙන්නේ. ඒ අනුව 2016 වගේ වෙනකොට එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විශේෂ ප්‍රකාශනයක් මගින්ම කියනවා අන්තර්ජාලය සඳහා වන අයිතිය අන්තර්ජාල අයිතිය කියන එකත් අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය කොටසක් කියලා. එතකොට මේක අන්තර්ජාල අයිතිය අන්තර්ජාලය හරහා අදහස් ප්‍රකාශ කිරීමත් අන්තර්ජාලය කියන එකත් අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියම කොටසක් බවට පත් වෙන්නේ එහෙමයි. හැබැයි මේ අන්තර්ජාලය අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියම කොටසක් බවට පත් වෙලා මේ විදිහට ඉස්සරහට එනකොට අප දන්නවා සමහර රටවල් මේක දැන් එක්සත් ජාතිකයේ සම්බන්ධ අපේ ලංකාව වගේ රටක් ගත්තොත් අපි දන්නවා සමහරලාට මේ වගේ ප්‍රකාශන වලට අපි දෙන වැදගත්කම කොච්චරද කියන එක හරි විවාද සම්පන්න කාරණා. නමුත් කොහොම වුණත් ලෝකේ සමහර අධිකරණ මේ ඉස්සරහට ගිය තැන මේ වර්ධනය මේ සංවර්ධනය මේ අයිතිවාසික මේ විදිහේ මේ සංවර්ධනය ඒගොල්ලෝ විවිධ අධිකරණ මගින් පිළි අරගෙන තියෙනවා. දැන් උදාහරණයක් විදිහට කියනවා නම් අපි ගත්තොත් හුඟක් රටවල් ප්‍රංශ වගේ රටවල් එස්තෝනියා වගේ රටවල් තව රටවල් ගණනාවක් උදාහරණ කියන්න පුළුවන්. මෙයත් අන්තර්ජාලයට තියෙන අයිතිය අන්තර්ජාල අයිතිවාසිකමක් විදිහට පිළි අරගෙන තියෙනවා. හැබැයි අපි ලංකාවට එනකොට ලංකාවේ අධිකරණයට මේක අර්ථ නිරූපණය කරගන්න මා දන්නා තරමින් තාම අවස්ථාවක් ලැබිලා නැහැ. නමුත් අපි අසල්වැසි ඉන්දියාවට ගත්තොත් අපි ළඟම තියෙන හුඟක් අපේ ලාවට නඩු තීන්දුව ඔස්සේ අපේ ආදර්ශයට ගන්න අපි අනුගමනය කරන නඩු තීන්දුව ගැන දැනගන්න තියෙන රටක්. ඉන්දියාවේ ගත්තොත් ඉන්දියාවේ මේ වසරේ මුල් භාගයේදී ජනවාරි මාසයේදී ශ්‍රේෂ්ඨ අධිකරණය යම් ප්‍රවේශයක් ගන්නවා අන්තර්ජාලයත් මානව අයිතිවාසිකමක් මූලික අයිතිවාසිකමක් වෙනවා කියලා. විශේෂයෙන් ඔය ජම්මු හා කාශ්මීර ප්‍රාන්තය ආශ්‍රිතව රජය අන්තර්ජාල පහනමක් යම්කිසි අවහිර කිරීමක් කරනකොට ඒ පිළිබඳ තියච්ච පෙත්සමක් පිළිබඳ සාකච්ඡාවේදී අන්තර්ජාලයත් මූලික අයිතිවාසිකම් ගොඩට දාලා ඉන්දියානු අධිකරණය ප්‍රවේශයක් ගන්නවා. ඒ වගේම තමයි ඊට ඉස්සරලා ඉඳන්ම විශේෂයෙන්ම කේරළයේ වගේ ප්‍රාන්තවල 2017 විතර වගේ කාලේ ඉඳලම අන්තර්ජාලය කියන්නේ අන්තර්ජාලයට පිවිසීමට තියෙන අයිතිය මූලික අයිතියක් විදිහට පිළි අරගෙන අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය හරහා මූලික අයිතියක් විදිහට පිළි අරගෙන විවිධ තියෙනවා. ඒකට මතකයි 2017 වසරේදී ඔය කේරළයේ ප්‍රාන්ත අයවැය සකස් කරනකොට ඔවුන් කියනවා මේ දිලිඳු ජනතාවට අපි නොමිලේ ඉන්ටර්නෙට් දෙන්න ඕන මේ ප්‍රවේශය දෙන්න ඕන මේක වැදගත් දෙයක් කියලා ඒ සඳහා එන අයිතිය පිළිගැනීම කරනවා. ඔය විදිහට තමයි අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ඒ කොටසක් බවට මේ අන්තර්ජාලය සඳහා වන අයිතියත් හරි සරලව පත් වෙලා තියෙනවා. මේක දීර්ඝව කතා කරන්න පුළුවන් මාතෘකාවක්. නමුත් තියෙන වෙලාව අනුව මම මේක ඉතාම කුඩා කොටස් වලට කඩලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙහෙම අන්තර්ජාලය අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියත් අන්තර්ජාල අයිතියත් එක්ක සම්බන්ධයක් නිර්මාණය වෙනකොට මේ සියලු දේවල් මම ඔය කිව්ව කතාබහ සියල්ල වෙන්නේ මේ අපි දන්න මේ මහා වසංගතයට ඉස්සරලා. මේ මහා වසංගතයට ඉස්සරලා මේ පිළිබඳ විවිධ විවාද තිබ්බා. දැන් 2017 ඔය අන්තර්ජාල අයිතිය අයිතිවාසිකමක් විය යුතුයි ඒ මූලික අයිතියක් විදිහට පිළිගන්න ඕන කියන සාකච්ඡාවක් නිර්මාණය වෙනකොටම අනික් පැත්තෙන් මේකට අනික් පැත්තෙනුත් සාකච්ඡාවක් නිර්මාණය වුණා අන්තර්ජාලයේ අත්‍යවශ්‍ය දෙයක් තමයි. හැබැයි ඒක මූලික අයිතියක් කරන්න පුළුවන්ද කියන කාරණේ. ඒ සම්බන්ධෙනුත් අපි දන්නවා අන්තර්ජාල සම්බන්ධයෙන් විද්වතෙක් වෙන කියන්නේ ඔහු මම හිතන්නේ මහාචාර්ය සමරජීව මහත්මයා මේක වඩා හොඳට මටත් වඩා හොඳට දන්නවා මේ කාරණේ පිළිබඳව G-Search කියන අන්තර්ජාල නිර්මාණය පිළිබඳව ප්‍රධාන සමාරම්භකයෙක් ඔහුගේ මතයක් උනේ මේක මූලික අයිතියක් අයිතිවාසිකමක් කියනකොට මේක අත්‍යවශ්‍ය කියන්න පුළුවන්. නමුත් මේක මූලික අයිතිවාසිකමක් කියන්න පුළුවන්ද කියන තර්කයකුත් තිබුණා. ඒ 2017 වගේ කාල සීමාව වෙනකොට තිබිච්ච තත්ත්වය. හැබැයි ඉන් පස්සේ මේ වෙනකොට අපි ඉන්නේ විශේෂ තත්ත්වයක මේ වසංගතයේත් එක්ක මෙතනදී අපි හැමෝම ගෙවල් වලට කොටු වෙලා මෙතනදී මම හිතන්නේ අපිට ප්‍රවේශයකට යන්න පුළුවන් අන්තර්ජාල අයිතිය මූලික අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ඊටාම වැදගත්ම කොටසක් බවට පත් වෙලා තියෙනවා කියලා. මොකද අපිට එළියට යන්න බෑ. ලොක්ඩවුන් වෙලා තියෙනවා. අපි දන්නවා ඒකත් අපි දන්නවා අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය කියන එක පරම අයිතිවාසිකමක් නෙවෙයි. යම් සීමා පනවන්න පුළුවන්. එතනදී එළියට යන්න අපිට අපේ අදහස් ප්‍රකාශ කර ගැනීම සඳහා තියෙන යම් සීමාවලට සීමා පැනවෙන්න පුළුවන්. මොකද මේ තියෙන සංචරණ සීමා ආදියට නීත්‍යානුකූල භාවයක් ලැබීම තුල. ඉතින් මේ වගේ කාලෙක
මම හිතන්නේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය සහ අන්තර්ජාල අදහස් ප්‍රකාශ කිරීමේ කොටසක් විදියට අන්තර්ජාල අයිතිය කියන එක වැදගත් වීම ඉතාම ප්‍රමුඛ ලෙස සලකන්න වෙනවා සහ ඒක අත්‍යවශ්‍ය කාරණයක්. ඒ තිබිය යුතුම අන්තර්ජාල අයිතිය සහ අන්තර්ජාල අයිතිය අදහස් ප්‍රකාශ කිරීමේ කොටසක් ලෙස තිබිය යුතුම කියන කාරණේ ඉස්මතු වෙනවා කියන එක තමයි මට ඒ පැත්තෙන් හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මගේ නම් අදහස මගේ විශ්වාස කරන විදිහට සහ මේ අපි දන්නවා විවිධ අදහස් තියෙන පුළුවන් විදිහට මගේ අදහස සහ මම අනුගමනය කරන මම ෆලෝ කරන මගේ ක්‍රම අයිතිවාසිකම් පිළිබඳ මගේ දැක්මත් එක්ක මම ඉන්නේ එය තිබිය යුතුම කියන තැනක. හැබැයි ඊළඟට මේකෙම තවත් දිගුවක් විදිහට මම කතා කරන්න කැමතියි දැන් මේ ඩේටා සඳහා තියෙන අයිතිය කියන කාරණා. එතකොට අපි දන්නවා මානව හිමිකම් ගත්තාම සාමාන්‍යයෙන් ප්‍රධාන වශයෙන් කොටස් එක වර්ගීකරණයන් අපි හඳුනා ගන්නවා. සමහරු ඔය පළවෙනි පරම්පරාවේ මානව අයිතිවාසිකම්, දෙවන පරම්පරාවේ මානව අයිතිවාසිකම්, තුන්වන පරම්පරාවේ මානව අයිතිවාසිකම් කියලා අයිතිවාසිකම් වර්ගීකරණයකට යනවා. ඔය තවත් වර්ගීකරණයකට අපි යනවා පොසිටිව් රයිට් එහෙම නැත්නම් නෙගටිව් රයිට්. ඒ විදිහට අපි හඳුනා ගන්නවා. දැන් සරල උදාහරණයක් විදිහට කියනවා නම් පොසිටිව් රයිට් එකක් කියලා කියන්නේ නෙගටිව් රයිට් එකක් කියලා කියන්නේ යම් දෙයක් නොකර ඉන්න. හුඟක් වෙලාවට ඔය සිවිල් හා දේශපාලන අයිතිවාසිකම් තමයි මේ නෙගටිව් රයිට් කියන ක්‍රමයට තියෙන්නේ. මට උදාහරණයක් විදිහට කියනවා අපි අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියම උදාහරණයක් කොට සැලකුවොත් අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියට අපි දන්නවා අපේ රටේ වුණත් හැමදාම රාජ්‍ය විසින් යම් සීමා පනවනවා. උදාහරණයක් විදිහට දැන් මේ දවස්වල අසංගත කාලේ උද්ඝෝෂණ සම්පූර්ණයෙන්ම තහනම් කිසිම කෙනෙකුට එළියට යන්න බෑ කියන එක සමහර වෙලාවට එන පැනනු. තවත් වෙලාවකට ඒක අර්ථකථන වෙන්න පුළුවන්. එහෙම නෙවෙයි. ඒ තියෙන නීතියට අනුකූලව යම් උද්ඝෝෂණයක් කරනවා නම් ඒක වළක්වන්න පුළුවන්ද? ඒකට සීමා පනවන්න පුළුවන්ද කියන කාරණේ කෙනෙකුට මතු කරන්න පුළුවන්. ඒ නිසා මේ කාරණේදී මම දකින්නේ එතකොට රාජ්‍යයට පුළුවන් මේ කියන්නේ රාජ්‍යයේදී වගකීම වෙන්නේ අර අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ජනතාව භුක්ති විඳින එක අවහිර නොකර ඉන්නේ. ඒ කියන්නේ නෙගටිව් රයිට් එකක් කියන එකයි නොකර සිටීමක්. එතනදී අදහස් කරන්නේ කියන්නේ දැන් අපි තව උදාහරණයක් විදිහට ගත්තොත් අපි හිතමු ආගම අදහන්න තියෙන අයිතිය. අපි හැමෝටම ආගම අදහසේ ආගම තමන් කැමති විශ්වාසය දැරීමේ ආගමක් ඇදහිීමේ නිදහස තියෙනවා, අයිතිවාසිකමක් තියෙනවා. එයට බාධා නොකර සිටීම, එයට බාධා නොකරන ආකාරයට නීති සම්පාදනය කිරීම කටයුතු නොකර සිටීමේ වගකීම තමයි ප්‍රධාන වශයෙන් රජයට තියෙන්නේ. ඒකට අපි ආගම අදහගන්න එක අපේ වැඩක්. ආණ්ඩුවත් දැනගන්න ඕනේ ඒකට අවශ්‍ය බාධා ඇති නොකර ඉන්න. ඒක තමයි සාමාන්‍ය නෙගටිව් රයිට් එක ප්‍රවේශය වෙන්නේ. දැන් පොසිටිව් රයිට් කියන එක ඔකේ අනිත් පැත්ත. එතනදී ආණ්ඩුවට යම් වගකීමක් තියෙනවා අවශ්‍ය පහසුකම් දෙන්න. හුඟක් වෙලාවට අපි දන්න ඔය ආර්ථික සමාජීය සංස්කෘතික අයිතිවාසිකම් තමයි මේ පොසිටිව් රයිට් පැත්තේදී කතා කරන්නේ. උදාහරණයක් විදිහට කියනවනම් දැන් අධ්‍යාපනය සඳහා තියෙන අයිතිය අපිට ගන්න වෙන්නේ පොසිටිව් රයිට් එකක් විදිහට. ඒ කියන්නේ අධ්‍යාපනය සඳහා අයිතියක් තියෙනවා කියලා තිබ්බට ඒකේ සතපහකට ඇති වැඩක් නැහැ. මොකද කාටවත් එහෙම අයිතියක් තිබුණා කියලා සතක් නැහැ. අපේ ඉස්කෝලයක් නැත්තම් යන්නේ. අවශ්‍ය පහසුකම් ලබා ගන්න තැනක් නැත්තම්. ඉතින් මෙතනදී අන්තර්ජාල අයිතිවාසිකම අර අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය කොටසක් විදිහට ගත්තාම අපිට හිතන්න වෙන්නේ ඒක ප්‍රධාන වශයෙන් අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය පොසිටිව් රයිට් එකක් නෙගටිව් රයිට් එකක් හින්දා ආණ්ඩුවට මෙහෙම අයිතියක් තියෙනවා කියලා ඒකට මැදිහත් නොවි ඉන්න එක තමයි අන්තර්ජාල සඳහා අයිතිය වෙන කියන එක තමයි පිළිගැනීම. උදාහරණයක් විදිහට කියනවා නම් දැන් අපි දන්නවා ලංකාවේ සමහර වෙලාවට වෙබ් අඩවි අවහිර කරනවා. සමහර වෙලාවට මොන හරි සමාජ ජාලයක් අවහිර කරනවා. එතකොට ඒක අපි දකිනවා අන්තර්ජාලය සඳහා ප්‍රවේශ වීම සඳහා තියෙන අයිතියට බාධා කිරීමක් විදිහට අපි සලකනවා. එතකොට ඒක ඒ නෙගටිව් ඒ රයිට් එකේ තියෙන නෙගටිව් රයිට් පැත්ත වයලේෂන් කිරීමක් විදිහට තමයි අපි දකින්නේ. උදාහරණයක් විදිහට කියනවා මොකක් හරි වෙබ් අඩවියක් තියෙනවා නම් ඒ වෙබ් අඩවිය ආණ්ඩුව අවහිර කරොත් අපි කියනවා අන්තර්ජාලය සඳහා තියෙන ප්‍රවේශය නැති කිරීමක් කරලා තියෙනවා. ඒක නොකළ යුතු දෙයක්. එතකොට ඒක අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියට අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය තුල තියෙන අර අන්තර්ජාලය සඳහා ප්‍රවේශයට තියෙන අයිතියට සීමා කිරීමක් විදිහට අපිට ගන්න පුළුවන්. හැබැයි මේක දැන් තියෙන තර්කය තමයි අපි එහෙනම් මේක නෙගටිව් රයිට් එකක් නම් අපි දැන් මේ කතා කරන කාර්යය මම හිතන්නේ නෙගටිව් රයිට් එකක් විදිහට පැත්තෙන් අපිට ආමන්ත්‍රණය කරන්න බෑ. මෙතනදී අපිට තියෙන ප්‍රශ්නේ තමයි එහෙනම් අපි අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය පොසිටිව් රයිට් එකක් විදිහට දකින්න ඕන. උදාහරණයක් විදිහට කියනවා නම් අර මම කිව්වා වගේ අධ්‍යාපනය සඳහා අයිතිය තියෙනවා නම් පාසල් ඇති කිරීම මැදිහත් වෙලා පාසල් නිර්මාණය කිරීම රාජ්‍ය අයිතියක් බවට පත් වෙනවා. මේ කාර්යය තුළදී රාජ්‍ය වගකීමක් බවට පත් වෙනවා. මේ කාර්යය තුළදී තමයි මම නම් දකින්නේ මේ ඩේටා සඳහා තියෙන වෙන අයිතිය එක අතකට පොසිටිව් රයිට් එකක් විදිහට තමයි අපිට දකින්න පුළුවන් වෙන්න කියන එක තමයි මම විශ්වාස කරන්නේ. එතනදී ගැටලු තියෙන්න පුළුවන්. ඒක කොහොමද කරන්නේ? ආණ්ඩුවකට බෑ හැමෝටම ඩේටා දෙන්න. හැමෝටම ඩේටා ෆ්‍රී දෙන්න බෑ. ඒක අපි දන්නවා ලෝකේ සමහර රටවල් වල ඒක කොහෙත්ම කරන්න පුළුවන් තත්ත්වයක් නෙමෙයි. ඩේටා හැමෝටම ෆ්‍රී දෙන්න කියන්නේ යම් කිසි ප්‍රමාණයකට දෙන්න කියන දැන් අර මම පෙර කිව්වා වගේ අර කේරළයේදී ඒ වෙලාවේ හිටපු මුදල් අමාත්‍ය තෝමස් අයිසැක් මට මතක විදියට ඔහු යෝජනාවක් ගේනවා මේ
මිලියන 2කට වගේ ජනතාවකට මගේ මතකයේ විදිහට අන්තර්ජාල පහසුකම් නොමිලේ දෙන්න. එතකොට අපේ උනත් ගන්න වෙන්නේ අර අපි අර ගත්තහම අපි අර මොනවාද මේ ටැබ් දෙන්න හදපු එක මම නම් දකින්නේ එක්තරා ආකාරයකට මේක මේකේ පොසිටිව් රයිට් එක පැත්ත ක්‍රියාත්මක කිරීම. ඒක පසුගිය වරජයක් සමයේ. එතකොට අපි දැන් අර කියනවා නොමිලේ data දෙන්න කියලා සමහර ඉල්ලීම් මම දැක්ක ඉදිරිපත් වෙලා තියෙනවා. මේවා මේ රයිට් එකේ විදින්න තියෙන පොසිටිව් අප්‍රෝච් එකක් විදියට යන දේවල්. ඉතින් මේ පාඩේ මම දකින්නේ අර අපි අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ඇතුලේ අන්තර්ජාල නිදහස කියන කාරණාව ඇතුලේ තියෙන නෙගටිව් රයිට් එකක් කියන පැත්ත ගැන සාකච්ඡා කිරීමක් නෙමෙයි මේ තෝරගෙන තියෙන මාතෘකාව අන්තර්ජාලය අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ඇතුලේ අන්තර්ජාල අයිතිවාසිකම් සඳහා තියෙන අයිතිය ඇතුලේ අර පොසිටිව් රයිට් එකක් විදිහට තියෙන කොටසක් තමයි අපි මේ කතා කරන්නේ. ඉතින් මෙතනදී රජයකට වගකීමක් තියෙනවා මේ අවස්ථාවේදී පොසිටිව් රයිට් එකක් කියන පැත්තෙන් අරගෙන ජනතාවට මේ data ලබා දීම සඳහා data යම් ආකාරයකට දත්ත ලබා ගැනීම විශේෂයෙන් මම මේ කියන මේ වසංගත තත්ත්වය ඇතුලේ අපි කොටු වෙලා ඉන්න තත්ත්වය ඇතුලේ ඒ අයිතිය ලබා දෙන්න. එතකොට ඒක කොච්චර දුරට මට වෙලාව තව තියෙනවද ඉවරද මගේ වෙලාව? ඔබේ වෙලාව අවසానයි. හරි. එතකොට තියෙනවා ඉවර කරන්න. හරි. ඒ නිසා මම මේ මාතෘකාව මම දකින්නේ අපි මේ පොසිටිව් රයිට් එකක් පැත්තෙන් විදිහට රජයේ රාජ්‍යයේ වගකීම ගැන සාකච්ඡා කළ යුතුයි කියන කාරණේ. හැබැයි එතනදී අපිට පිළිගන්න වෙනවා ওই පොසිටිව් රයිට් එකක් දෙන්න රජයකට ශක්තියක් තියෙනවද? ඒ ශක්තිය කොච්චර දුරකට තියෙනවද? ඉතින් මේවා හරි ආందోලනාත්මක කාරණා. නමුත් ඒක යම් දෙයක් කරන්න පුළුවන්. යම් නියාමනයකට යන්න පුළුවන්. අධික මිල ගණන් අහිමි කරනවා මම විශ්වාස කරන විදිහට ඒක ඒ අයිතිය භුක්ති විඳීම සඳහා අවශ්‍ය පසුබිම සැකසීමේ රජයට වගකීමක් තියෙනවා. ඉතින් අපිට ඒ ආකාරයට තමයි මේ ගැටලුව දිහා බලන්න වෙන්නේ. ඒ නිසා මේක අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය භුක්ති විඳින ප්‍රධාන මාර්ගයක් තමයි අන්තර්ජාලය. අපිට ඒකට එකඟ වෙන්නම සිද්ධ වෙනවා. එතනදී ආණ්ඩුව බාධා නොකර සිටිනවා වගේම ආණ්ඩුවට මේ වසංගතයක් වගේ තත්ත්වයක් තුළ අර මේ රයිට් එක තුළ තියෙන පොසිටිව් රයිට් කියන කෑල්ල අයිතිවාසිකම් ලබා දීම සඳහා ගන්න ක්‍රියාමාර්ග ගන්නවා කියන කෑල්ල ක්‍රියාත්මක කරන්න අවධානය යොමු කරන්න වෙනවා කියන එක තමයි මට අවසන් වශයෙන් කියන්න තියෙන්නේ. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි නීතිඥ විරංජන හේරත් මහත්මයා. ඔහු අවධාරණය කරේ මේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය අපි සාමාන්‍යයෙන් පිළිගන්නේ නෙගටිව් රයිට් එකක් විදිහට රජය පිළිගන්න ඕනේ කියන එක. නමුත් ඔහු උත්සාහ කරා එය පොසිටිව් රයිට් එකක් විදිහට පිළි අරගෙන රජය විසින් අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ආරක්ෂා කිරීම සඳහා ගත යුතු පියවරයක් විදිහට මේ දත්ත ලබා දීමට තියෙන අයිතිය ආරක්ෂා කළ යුතුයි, දත්ත ලබා දිය යුතුයි කියන කාරණේ අපි ඊළඟට යමු මේ මොබයිල් ඩේටා සම්බන්ධව තියෙන තාක්ෂණික පැත්ත ගැන. මහාචාර්ය රොහාන් සමරජීව මහත්මයා එතුමා ඇත්තටම මේ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ වගේම ICTA ආයතනයේ ප්‍රධානිය විදියට කටයුතු කරා. ඉතින් ඔහු මෙහි තාක්ෂණික විෂය පිළිබඳ හොඳින්ම දන්නා කෙනෙක්. ඒ වගේම ඔහු නීතිඥයෙක්. ඉතින් අපි ඔබතුමාගෙන් අහන්නේ මොකද්ද මේ මෙහෙම අයිතියක් තියාගන්න පුළුවන්ද? මේ අයිතිය ආණ්ඩු කුමස්තාවකට ඇතුළත් කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් මේ අයිතිය අපිට පාවිච්චි කරන්න පුළුවන් විදියට කටයුතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ දත්ත නියාමනය කරලා අපිට යම් ආකාරයකට රජයේ වගකීමක් තිබෙනවද අයිතියක් විදියට ආරක්ෂා කර දෙන්න? මහාචාර්ය රොහාන් සමරජීව මහත්මයා, ඔබට අවස්ථාව. හරි. ස්තුතියි. මම ස්තුතිවන්ත වෙනවා මේ මට කලින් කතා කරපු විරංජන හේරත් මහත්මයාට. ඉතාමත්ම පැහැදිලිව අර නෙගටිව් රයිට්ස් සහ පොසිටිව් රයිට්ස් කියන සංකල්ප දෙක ඒකට මේ ප්‍රශ්නය රාමු කිරීම ගැන. මොකද මම හිතන්නේ අපේ මතභේදයක් නෑ නේ අයිතිය අපේ මම හිතන්නේ 10 වෙනි වගන්තියේ ඉතාමත්ම පැහැදිලිව තියෙනවා. ඊළඟට 14 වෙනි වගන්තියේ මුලින්ම එන්නේ freedom of speech and expression. Every citizen is entitled to the freedom of speech and expression, including publication. එතන තාක්ෂණයක් ඉදිරිපත් කරලා නැහැ. එතකොට අපිට කියන්න පුළුවන් සාමාන්‍ය කාලයකත් මෙවැනි වසංගත සමයකත්
ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව දීලා තියෙන අයිතියට පටහැනි කියලා. ඒ කියන්නේ අපි ගත්තොත් මෛත්‍රීපාල සිරිසේන මහත්තයා යටතේ මම එයාගේ නම සඳහන් කරන්නේ එයා තමයි ඒකට සාමාන්‍යයෙන් ලොකු උනන්දුවක් දක්වලා ඒක කරේ එයා තමයි 2018 මාර්තු මාසේ තමයි ඉස්සෙල්ලම කරේ. ඒ කියන්නේ Facebook මෙවලම විතරක් තහනම් කරා. ඒ කියන්නේ මුළු අන්තර්ජාලයම නෙමෙයි එකක් තහනම් කරා. ඊට පස්සේ වතාවක මම හිතා පාස්කු බෝම්බ සිද්ධියෙන් පස්සේ ඉස්සෙල්ලා Facebook එක තහනම් කරා, ඊළඟ ටික දවසක් ගිහිල්ලා Twitter එක තහනම් කරා. ඔහොමම තහනම් කටේ එවැනි දේවල් වල අපිට කියත හැකි මේ ආණ්ඩුව අපිට තියෙන ඒ සම්බන්ධතාවය අපිට භාෂණීය අයිතිය පාවිච්චි කරන්න තියෙන අයිතිය. මහාචාර්යතුමනි අපිට ඔබතුමාව ඇහෙන්නේ නැතුව ගියා. ඒක වැරදි. සම්බන්ධය හොඳ නැද්ද? සම්බන්ධතාවය හොඳ නැහැ. ඔබ හරි එහෙනම් පින්තූරේ නැතුව කතා කරලා බලමු. පින්තූරේ නැතුව කතා කරමු. හරි. හරි දැන් හොඳයි. එහෙනම් එතකොට අපිට පුළුවන් මේක ඉන්දියාවට වැඩිය අපි කොහොමදත් ඉදිරියෙන් ඉන්නේ. අපි ජාත්‍යන්තර වශයෙන් අර නරක නාමය අපිට ලැබුණට ඇත්ත වශයෙන්ම අපි ඉන්දියාවට කිට්ටු කරන්න බෑ මේ තහනම් කිරීමේ ක්‍රීඩාව. හරි. එතකොට අපිට දැන් මේක තාක්ෂණික පැත්තනේ කතා කරන්න ඕනේ. ওই පැත්තට අපි සාකච්ඡා කරත හැකි නේ තාක්ෂණික පැත්ත. දැන් තාක්ෂණික පැත්තෙන් අපි මෙහෙම මේ භාෂණයේ නිදහසට සම්බන්ධ දෙයකට ආණ්ඩුව යම් බාධාවල් පවත්වනවා. දැන් ඔය අමුමුවේ තහනම් කිරීම නෙවෙයි බාධාවල් පනවනවා නම් ආර්ථික වශයෙන් ඒකට අර දිරිගැන්වීමට පටහැනි දෙයක් කරනවා නම් ඒ කියන්නේ ඒක අධෛර්යමත් කරනවා නම් අපිට ආශ්‍රය කර නෙගටිව් රයිට් එක ඇතුළේ ඒක ගැන කතා කරන්න පුළුවන්. ඒ කිව්වේ දැන් මම දෙන්නම් උදාහරණයක් කෙලින්ම මේක වඩා පුළුල්ල කතා කරන්න නැතුව 2015 තිබ්බ අයවැයවල් කීපයක් රවි කරුණානායක මහත්මයාගේ ඒ අයවැයවල ඉඳන් දිග්ගටම තිබ්බා මේ සමාගම් මේ ජංගම දුරකථන සමාගම් හරි වැරදි මේ මොබයිල් ටවර්ස් හදනවා හරි කැතයි ඒවා හොඳ නෑ සෞඛ්‍යයටත් අහිත කරයි වගේ එක දේවල් කියලා මේවා අධෛර්යමත් කිරීමේ අවශ්‍යතාවයක් ගැන කරුණු ඉදිරිපත් කළා තිබ්බා. කොහොම හරි අපේ අයවැය කතාවල වෙන සාමාන්‍ය දෙයක් තමයි සාමාන්‍ය 80%ක් විතර ඔය කියන දේවල් කෙරෙන්නේ නැහැ. ඉතින් ඒ අනුව ඒවා කෙරුවේ නැහැ. 2017 මංගල මහත්තයාගේ අයවැය ඔන්න ආයි හරයි ඔය තව තිබ්බා. දැන් අරයා කිව්වේ මේක හින්දා අපි මේ ටවර් හදන එක අපිම සම්බන්ධ වෙලා කරන්න යනවා මෙතනින් පස්සේ. අපිම සම්බන්ධ වෙලා ඒ කියන්නේ ආණ්ඩුවේ සමාගමක හරිය ආණ්ඩුව විසින් ක්‍රියා කරන සමාගමක් විසින් තමයි මේ කුළුණු හදන්නේ කියලා. මොකද දැන් මම හිතන්නේ කෙනෙක්ට පැහැදිලි ඇයි මේ ටවර් ගැන කතා කරන්නේ. මේ ටවර් එක ගලවලා දැම්මොත් ටවර් අඩු වුණොත් ටවර් වල ප්‍රශ්න ඇති වුණොත් මම හිතන්නේ ඔය ජංගම දුරකථන දත්ත මේ අපේ මාතෘකාවේ තියෙන ජංගම දුරකථන දත්ත පාවිච්චි කරන්න ප්‍රශ්න ඇති වෙනවා බැරි වෙනවා. සමහර තැන්වල කිසිසේත්ම පාවිච්චි කරන්න බැරි වෙන්න ඉඩ තියෙනවා ඒ ගලවගෙන ගියොත්. හැබැයි අපේ අවාසනාවට මේ මංගල සමීර මහත්මයාගේ කාලේ මේ මුදල් අමාත්‍යාංශය ඊට වැඩිය කාර්යක්ෂම වුණා. අර සාමාන්‍යයෙන් ඊට කලින් අර කියනවා කරන්නේ නැති වුණාට මෙන්න බලේ මේක කරලා. දැන් මේක කරපු වෙලාවේ මම වෙනම පත්තරේ ලිපියක් ලියලා මම කිව්වා මේක කරන්න එපා. කරොත් වෙන්නේ අපේ ගම්බද පළාත්වල වැඩි ආදායමක් නැති ප්‍රදේශවල ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒ අයට සම්බන්ධතා නැති වෙන්න ඉඩ තියෙනවා.
ඒ වගේම නගරබද ප්‍රදේශවල ආදායම් හොඳ ප්‍රදේශවල පවා ටවර් ඇන්ටනා හදාගැනීමේ දුෂ්කරතාවය නිසා ඒ අයගේ ගුණාත්මක ප්‍රශ්නයක් ඇතිවෙන්න තියෙනවා සම්බන්ධතාවලකි. ගුණාත්මක බවෙන් දුර්වල වෙන්න ඉඩ තියෙනවා. මට තේරෙනට මේ අපේ සම්බන්ධතාවයටත් මේ සාකච්ඡාව මේ අපි අර සවනි කියනට වැඩිය මේ කරලා පෙන්වන එක හොඳයිනේ. ඒ වගේම තමයි දැන් මේකත් දැන් මේකේ ගුණාත්මක බව ඉතාම දුර්වලයි වගේ අද. මොකක් හෝ හේතුවක් උඩ. දැන් මෙතන ටවර් වලට මට දොසක් කියන්න බෑ. මම මේ ශ්‍රී ලංකා ටෙලිකොම් එකෙන් මේ fiber to the home කියලා අර fiber optic cable එකක් ගෙදරටම අරගෙන මහා කියන්නේ සාමාන්‍ය සාපේක්ෂව සෑහෙන ලොකු මුදලක් ගෙවලා මේ සම්බන්ධතාවය අරන් තියෙන්නේ. ඒ මිනිස්සුන්ට පැමිණිලි කරනවා නමුත් ඒකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. කෙසේ හෝ දැන් මේ ළඟදි වාර්තාවක් තිබ්බා මේ බද්ද මේ බද්දෙන් කරේ ඒක ආර්ථික විද්‍යාවේ මූලධර්මයන් අනුව කරපු බද්දක්. මේ බද්දෙන් කරේ අධෛර්යමත් කිරීම ටවර් හැදීම. ඒ කියන්නේ ඒකෙන් කිව්වේ මේ අපි හැම ටවර් එකකටම සෑහෙන ලොකු බද්දක් ගහනවා. එතකොට ඕගොල්ලන්ට දිරි ගන්න ඕන අපි විවිධ සමාගම් ගිහිල්ලා එකට මහාචාර්යතුමා නැවත ඔබව ඇහෙන්නේ නැතුව ගියා. අපිට පින්තූරේ නැතුව යමු. හරි ඒක සම්බන්ධතාවය එහෙන් පිටිම කැඩලා ඔන්න අපව ආවා. දැන් ඇහෙනවද? දැන් ඇහෙනවා. හරි. හරිම කර්ණගඩුදායකයි තත්ත්වය. මේක මම හිතන්නේ මේ විෂය ගැන දැනගෙන මේගොල්ලෝ මේ ලෑස්ති කරලා තියෙන්නේ අපේ ප්‍රශ්නේ අපිට මිනිස්සුන්ට හුවා දක්වන්න. හරි. ඉතින් උතන දැන් අපිට පේනවා දැන් ආණ්ඩුව කරලා තියෙනවා යම්කිසි කාර්යයක් ස්ටේට් ඇක්ෂන් එකක් තියෙනවා. ඒ ස්ටේට් ඇක්ෂන් එක තුලින් මේ අපේ සම්බන්ධතාව මේක පාවිච්චි කිරීමට වලට පටහැනි දෙයක් අධෛර්යවත් කිරීමක් කරලා තියෙනවා. එතකොට අපිට කියදයි නෙගටිව් රයිට්ස් ෆ්‍රේම්වර්ක් එකේ යටතේ ඒක ප්‍රශ්නයක්. දැන් තාක්ෂණය ගැන හඳුන්වා දුන්නොත් අන්තර්ජාලය කියලා කිව්වම අන්තර්ජාලයට සම්බන්ධ වීම අපි කතා කරන්නේ නිකම් මේ තාක්ෂණය කෝල් එකේ සිග්නල් එක තියෙනවද නැද්ද කියන නෙමෙයි අන්තර්ජාලයට සම්බන්ධ වීම කියන මුළු කටයුත්තම ඕනේ. මේකේ වෙන්න පුළුවන් නේ වෙන්නේ දුර්වලම පුරුකේ ශක්තිය තුලින්. මොකද ඒ පුරුක් ගණනාව එක පුරුකක් කැඩුනොත් වැඩේ ඉවරයි. දැන් වෙලා එතනින් කැඩෙනවා. එතකොට මොකද්ද මේ පුරුක? අන්න ඕක තමයි ප්‍රශ්න. මගේ කම්පියුටරේ දෝෂයක් තියෙන්න පුළුවන්. තුන්වෙනි එක තමයි මගේ ගෙදරයි පුචුපරල් එක්ස්චේන්ජ් එකයි අතර ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒ පුරුකේ. එතන ෆයිබර් ඔප්ටික් කේබල් දාලා තියෙන්නේ. ඒකේ මොකක් හරි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මුකුත් ඇහෙන්නේ නැහැ කියලා කියනවා. අනි ජගත් ඔයාලට ඇහෙනවද? ඇහෙනවා හැබැයි කැඩි කැඩි ඇහෙන්නේ. අයියෝ. උනස බය මම කියන්නේ එහෙනම් මම
අටකෙන් මට විනාඩි දෙකක් දෙන්න මං හරි හරි right හරි මට විනාඩි දෙකක් දෙන්න මම වෙනම සම්බන්ධයකින් එන්නම් හොඳයි හොඳයි මහාචාර්ය රොහාන් සමරජීව මහත්මයා ඒ සම්බන්ධතාවයෙන් අයින් වෙලා වෙනත් සම්බන්ධතාවයකින් එන බව ප්‍රකාශ කර ඔහුගේ සම්බන්ධතාවය බොහොම සිග්නල් දුරලා අපිටත් මටත් මෙතන පෙන්නනවා ඔහුගේ සම්බන්ධතාවය රතු පාටින් සහ කහ පාටින් ඒ කියන්නේ මේ දුර්වලයි කියන එක තමයි පෙන්නුවේ ඔහු එතුමා උත්සාහ කරා රූපේ නැතුව ඔබට ආමන්ත්‍රණය කරන්න නමුත් එහෙදීත් ප්‍රශ්නයක් මතු වුණා අපි පොඩ්ඩක් රැඳී සිටිමු හරි නැවත සම්බන්ධ වුණා හරි හරි ඔබතුමා සාකච්ඡාව ආරම්භ කරමු එතකොට දැන් මේ සම්බන්ධව අපිට පේන හැටියට මේ ෆීඩ්බැක් වෙනවා ඩිවයිසස් දෙකෙන්ම හොඳලා රයිට් මියුට් වෙලා තියෙන්නේ කතා කරන එක මියුට් වෙලා ඒක අන්මියුට් ඊළඟට දැන් ඇහෙනවා හරි එතකොට එතන ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් එක්ස්චේන්ජ් එකේ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් එක්ස්චේන්ජ් එකෙන් පස්සේ මේක දැන් මේක යනවනේ අන්තර්ජාලයේ ක්ලවුඩ් එකට Zoom එකේ සම්බන්ධතාවය තියෙන්නේ ලංකාවේ නෙමෙයි. එතකොට අර මූදයට යන කේබල් එකේ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. මේ කොයි තැන හෝ ප්‍රශ්නයක් තිබිලා අපේ වැඩේ කෙරෙන්නේ නැහැ. මේ සම්බන්ධතාවය සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේ කොයි තැනක හෝ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. එතකොට මේක විසඳන්න නම් අර මහත්මයෙක් මට එවලා තිබ්බා යා මේක මේ හොයලා බලන්නම් කියලා මම මේ පැමිණිලි කිරීමක් කරන අතරේ එතකොට ඕක ඩයග්නෝස් කරලා ඕකේ ප්‍රශ්න විසඳන්න ඕනේ කොයි තැනක හරි දැන් අපි බැලුවාම ලංකාවේ හුඟ දෙනෙක්ට අපිට පේන දෙයක් තමයි මේ ගුණාත්මක භවයේ ප්‍රශ්න හුඟක් අය දකින්නවා මේ වෙලාවේ මම අත්දකින්නවා වගේ මේ හිටපු විදුලි සංදේශ අධ්‍යක්ෂ ජනරාල් කෙනෙක් ගණ්ඩ පුළුවන් කරන්න පුළුවන් උපරිම වියදම කළා තියෙන්නේ මේකට මං කියලා තියෙන්නේ සල්ලි මට ප්‍රශ්නයක් නැහැ ඕන තරම් මම සල්ලි දෙන්නම් මට මේ ෆයිබර් ඔප්ටික් කේබල් එකෙන් සම්බන්ධය දෙන්න කියලා. නමුත් ඒකත් වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ ඒක අවශ්‍ය ගුණාත්මක බව ඇතුව වැඩ කරන්නේ නැහැ. ඉතින් කෙනෙක්ට කියද හැකි මෙතන තියෙනවා ලොකු ප්‍රශ්නයක් කියලා. දැන් මේ ප්‍රශ්නය යටතේ මට කරන්න පුළුවන් දේවල් තමයි මේ සමාගම එලවා දමලා වෙන සමාගමකට යන්න. ඒක තමයි සාමාන්‍ය තරංගකාරී වෙළඳපොළක මට කරන්න පුළුවන් දේ. දැන් එකම ප්‍රශ්නේ මම මේ සමාගම එලවා දමලා වෙන සමාගමකට ගියොත් එතනත් තියන්නේ ලැබිලා තියෙන වාර්තා අනුව එතනත් තියන්නේ ගුණාත්මක භවයේ දුර්වලකම. දැන් මොබයිල් එතනින් එහාට මට යන්න තියෙන සංඛ්‍යාන තරංග පාවිච්චි කරගෙන ඒ වගේ තියන්නේ මේ ගුණාත්මක භවයේ ලොකු ප්‍රශ්නයක්. ඒකට අපි ආර්ථික විද්‍යාව වෙනම තියෙනවා මට ඒක සාකච්ඡා කරත හැකි සාමාන්‍යයෙන් කතිපයාධිකාරී වෙළඳපොළක ඒ කියන්නේ විකල්ප කියන්නේ යම් සුළු සංඛ්‍යාවක් කට්ටිය ඉන්නකොට සැපයුම් කරුවෝ ඉන්නකොට සම්බන්ධය මේ ගුණාත්මක බව පිළිබඳ අපිට ඇත්තටම ගැරන්ටි එකක් නැහැ. ගුණාත්මක බව හැමෝගෙම දුර්වල නම් හැම වෙලෙම වෙන්නේ අර චර්න් කියන එක. කට්ටියක් යනවා කට්ටියක් එනවා. එතකොට ඒ සැපයුම් කරුවට වේදනාවක් තේරෙන්නේ නැහැ මේ මිනිස්සුන් කුපිත වෙලා අයින් වීම ගැන. ඒ හින්දා යාට විශේෂ දිරිගැන්වීමක් නැහැ මේක විසඳන්න. දැන් මේකට අවාසනාවට අවශ්‍ය පර්යේෂණ කටයුතු අපි කරලා තියෙනවා. 2007 විතර කාලේ අපෙන් ඇහුවා නෝකියා සමාගම ඒ දවස්වල නෝකියා සමාගම බොහොම අතමිට තියෙන ලොකු වැදගත් සමාගමක්. අපිට කිව්වා කොහොමද මේ ඔයගොල්ලන්ගේ රටවල් වල දකුණු ආසියාවේ රටවල් වල මේ ඉතාම අඩු මිලට මේ සේවාවන් සපයන්නේ කියලා. අතරම තිබ්බේ දත්ත කියලා නෙමෙයි 2007 කියලා ගොහම දත්ත එච්චර වැදගත් නෑ. නමුත් මූලික වශයෙන් තිබ්බේ මේ සම්බන්ධතා කියන ප්‍රශ්නේ. එතකොට අපි ඒක හොයා බැලුවාම ඇත්තටම කරුණාකර බැලුවම මේකට යන මේ උපකරණ අරමේව ගත්තාම ඉතින් සාමාන්‍යයෙන් ලංකාවේ පාවිච්චි කරන්නේ නැහැනේ වෙන වර්ගයක උපකරණ. පාවිච්චි කරන්නේ
එකම වර්ගයේ උපකරණ තමයි හැමතැනම. එතකොට ඒවට යන වියදම අර අමුද්‍රව්‍ය වලට යන වියදම සාමාන්‍යයෙන් ලෝකයේ විශාල වෙනස්කම් ඇති වෙන්නේ නැහැ රටින් රට. මිනිස්සුන්ට ගෙවන අර ශ්‍රමය වෙනුවෙන් ගෙවන මුදලත් එච්චර ලොකු ප්‍රතිශතයක් නෙමෙයි මේ වගේ තාක්ෂණයක්. ඉතින් ඒ යටතේ මේක හොයලා බැලුවාම අපේ අවසාන නිගමනය මම ආයිතර විස්තර වලට යන්නේ නැතුව කියන්නම්. අපේ අවසාන නිගමනය උනේ මේක අර එයා ඒෂියා කියන සමාගමේ ඉතාම අඩු මිලට අර මලයාසියනු ගුවන් යානා සමාගමක් තිබ්බා. ඉතා අඩු මිලට ටිකට් විකුණනවා. ටිකට් විකුණලා ඒ ගුවන් පහසුකම් ගුවන් ප්‍රවාහන පහසුකම් ලබා දෙනවා. ඊට සාපේක්ෂව ඒ ගුවන් ප්‍රවාහන පහසුකම ඒ කියන්නේ සිංගප්පූරුවට හරි කුවාලාලම්පූර් වලට හරි කොහට හරි යන්න ඕන එක මලේසියන් එයාර්ලයින්ස් හරි සිංගප්පූර් එයාර්ලයින්ස් වගේකින් වඩා ඉහළ මිලකට දෙනවා. එතකොට එකක තියෙන්නේ ඒකේ ව්‍යාපාර කළමනාකරන සැලසුම බිස්නස් ප්ලෑන් එක වෙනස්. ඒකේ ආකෘතිය වෙනස්. අරගොල්ලෝ පුළුවන් තරම් දුරට වියදම් අඩු කළා තමයි මේ බිස්නස් එක කරගෙන යන්නේ. ප්ලේන් එක කොහොම හරි පටවනවා. ප්ලේන් එක හැම වෙලේම 90%ක් විතර මිනිස්සු පුරවගෙන ගිහිල්ලා තමයි ඒගොල්ලන්ගේ වැඩේ කරගන්නේ. සිංගප්පූර් එයාර්ලයින්ස් වල එහෙම නෙමෙයි, ඊට වැඩිය අඩු ධාරිතාවයක් තමයි පාවිච්චි කරන්නේ. ඔන්න ඕක යටතේ බැලුවාම අපි හොයාගෙන ගියාම අපිට තේරුණා මේකේ අර වැඩිපුර ධාරිතාවට කැපැසිටි එක දරා ගන්න. දැන් ඕනෑම දෙයක තේරෙනවානේ කැපැසිටි එක යම් කාලවල අපි හිතමු x කියලා තියෙනවා නම් පස්සේ කාලෙක ඒක x වගේ දෙගුණයක් වෙන්න පුළුවන්. දැන් සරල උදාහරණයක් දුන්නොත් බණ්ඩාරවිල නගරයේ අප්‍රේල් මාසෙ ගත්තාම 18 ගුණයකින් ඒ පළාතේ දත්ත පරිභෝජනය වැඩි වෙනවා. 18 ගුණයකින් 118කින් නෙමෙයි 18 ගුණයකින්. ඉතින් ඒ හින්දා ඒ සමාගම් මේක අප්‍රේල් මාසයේ මේ නිවාඩු නිකේතන වලට මිනිස්සු ඇවිල්ලා ඒ කටයුතු කරන බව දන්න නිසා ඒගොල්ලෝ වැඩිපුර ධාරිතාවක් එතනට දානවා. මේ ධාරිතාව වැඩි වෙනවා කියලා දන්න නිසා. දැන් මේ වසංගතය කියන සංසිද්ධිය තුල ගිය අවුරුද්දේ මුල අනපේක්ෂිත විදිහට ධාරිතාවයේ ඉල්ලුම වැඩි වුණා. වැඩි වුණාම ඒකට දාන්න ඒගොල්ලෝ ගාව සම්පත් නැහැ. ඒගොල්ලෝ අවශ්‍ය ආයෝජන කරලා නැහැ. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ හිර වුණා වෙන්න පුළුවන්. මොකද දැන් ඊට වැඩිය හොඳ නෙට්වර්ක් එකක් තියෙනවා නම් ඊට වැඩිය අර සිංගප්පූර් එයාර්ලයින්ස් වගේ අර බජට් අර පිරිමැස්ම මත පාදක වුණු ව්‍යාපාර සැලැස්මක් මත කරන බිස්නස් එකක් නෙමෙයි නම් අපිට බලාපොරොත්තු වෙන්න තිබ්බා ඒගොල්ලෝ මේක ඊට වැඩිය සාර්ථකව කරගනී කියලා. මේගොල්ලන්ට ඒක කරගන්න අමාරු වෙලා තියෙනවා සියලුම දෙනා. ඉතින් එතනදී අපිට එනවා ප්‍රශ්නයක්. ඔව් ගුණාත්මක බව දියුණු කරන්න පුළුවන්. නමුත් එහෙමනම් ඒ අවශ්‍ය ආයෝජන කිරීමට අවශ්‍ය ව්‍යාපාර සැලැස්මකට මේ අයව අවනත කරගන්න ඕනේ. ඒතර ඒ අය කියයි අපි මේක ඇවිල්ලා තියෙන මුදල් හම්බ කරගන්නේ. ඔය ගණන් ආය කරන්න ගියොත් දැන් උදාහරණයකට ඔය ඇමරිකාවේ වගේ තැන්වල ඉතින් ඔය ඩොලර් 70ක් ඩොලර් 100ක් වගේ යනවා මාසෙකට මේ සම්බන්ධතාවයකට. එතකොට ඒ වගේ ගණන් මෙහි ගෙවන්න මිනිස්සු ලෑස්ති නැත. ඒ ව්‍යාපාර සැලසුම අසාර්ථක වෙනවා. ඒ නිසා අපිට ඒක කරන්න බෑ කියලා. එතකොට එතන ඉන්නේ අර ගුණාත්මක බවයි මිලයි අතර යම්කිසි තෝරා ගැනීමක්. එතකොට අඩු මිලට දෙන්නම් නමුත් ගුණාත්මක බව දුර්වලයි. මේ මට වෙලා තියෙන කරදරේ වගේ කරදරයක තමයි මිනිස්සු වැටෙන්නේ. ඉතින් ඕක යටතේ මට භාෂණයේ නිදහස සෑහෙන දුර්වලයි නේද? ඔන්න ඕකයි ප්‍රශ්නේ. ඉතින් අනිත් පැත්තෙන් ගත්තාම ඒක ඇහුණොත් දන්නෙත් නෑ. දැන් මට జగත්වත් පේන්නේ නැතුව ගියා ඒ වෙලාව. හරි. එතකොට දැන් සම්බන්ධතා දැන් මිල අඩු කරන්නයි කියලා කිව්වහම අපිට කරන්න පුළුවන් ඇත්තටම එක දෙයයි. අපිට මිල අඩු කරන්න පුළුවන් මේ මුළු ආකෘතියම වෙනස් කර දෙන්න. අපි කවුරුත් කියන්නේ නැහැ මේක නිකන් දෙන්නේ කියලා. ඒතකොට මිල අඩු කරන්න නම් අපිට ගියත හැකි අසීමිත ධාරිතාවක් ඇති පැකේජ් වගේ දේවල් දෙන්න. අපි මහජන මුදලින් ඒවට යම් සහනාධාර දෙන්නම් කියලා. එහෙම කියත හැකි. අපි ඒ ගුණාත්මක බව දෙන්න අපි ඒවට මහජන මුදලින් යම් කිසි දිරිගැන්වීමක් කරන්නම්. ඕගලන්ට පාඩු නම් අපි ඒ පාඩුව පියවන්න. එහෙම නැත්තම් අපිට කියත හැකි අපි යම් අයට මේ භාෂණයේ නිදහස
වෙලා තියෙන හැමෝටම තියෙන්න ඕනනේ. නමුත් අපි ඉස්කෝලේ යන ළමයින්ට විශ්වවිද්‍යාලවල අයට උමම අපි මොකක් හරි විශේෂ පාසුකමක් zero rating වගේ දෙයක් හදලා ඒ පාඩුව අපි ආණ්ඩුව දරා ගන්න. ඇත්ත වශයෙන්ම විශ්වවිද්‍යාලයේ ආචාර්යවරුන්ට එහෙම ඒ දේ කරනවා මේ වෙලාව. ඒ අය දත්ත පාවිච්චි කරාට එයාට ගෙවීම් කරන්න වෙන්නේ නැහැ. මේ ඉස්කෝලේ ගුරුවරුන්ට වගේ නෙමෙයි විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට තියෙනවා ඒ යම්කිසි ක්‍රමවේදයක් හදලා දීලා. zero rating කියලා ක්‍රමවේදයක් හදලා දීලා තියෙනවා. ඒ පාඩුව විශ්වවිද්‍යාලයේ දරා ගන්න. එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් මේ ඔක්කොම මේ තර්කක්‍රිය ආර්ථිකයේ මේක හරියන්නේ නැත. අපි මේ මුළු එකම ජනසතු කරලා දානවා. ඒකෙල්ල අපි කියනවා ශ්‍රී ලංකන් ටෙලිකොම් එකේ දැනටත් 144ක් විතර මේ පුද්ගලික ආයෝජකයන්ට අයිති. අපි කියනවා උඹලත් ඵලයල්ලා මෙන්න මේ සල්ලි ටික අරගෙන අයින් ගලා මෙතනින් අපි දැන් මේක රාජ්‍ය ආයතනය බවට පත් කරනවා. අනිත් සමාගම් වලත් අපි කියනවා මේ වන්දි දීලා ඕගොල්ලොත් යන්න. අපි මේක ඒකාධිකාරයක් කළා මේක නිකන් දෙන්නම් කියලා. ඉතින් මං හිතනවා ඒක එච්චර ප්‍රායෝගික නෑ කියලා අපේ අරමුණු ඉෂ්ට කර ගැනීම. මොකද 990 ගණන් වලට කලින් තිබ්බේ රාජ්‍ය ඒකාධිකාරය. ඒ රාජ්‍ය ඒකාධිකාරය ඉතාමත්ම දෘඩ පාරිභෝගිකයට සතුරුකම් කරපු මිනිස්සුන්ව පොරොත්තු ලේඛනයේ අවුරුදු ගණන් තියාගෙන හිටිය බොහොම දුර්වල ක්‍රමවේදයක්. ඉතින් ඔය මාවත් දෙක තමයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ. මං හිතනවා එකක්වත් එච්චර ප්‍රසන්න මාවත් නෙමෙයි කියලා. මොකද ආණ්ඩුව මෙහෙම සානාධාර දී කියලා සමාගම් වලට ඒකත් යථාර්ථවාදී නෑ මේ රට බංකොලොත් භාවයේ මුව විට ඉන්න අවස්ථාවේ. ඔන්න ඕක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. අපි ඉතින් එතනින් නවත්තලා ප්‍රශ්න වලට උත්තර දෙමු නේද? ඔව්. 15ක් විතර ගියානේ මේ කට්සුත් එක්ක. බොහොම ස්තුතියි මහාචාර්යතුමනි. ඇත්තටම මම ඉතාමත්ම කනගාටු වෙනවා සහ ඒක දෛවගත සිදුවීමක්. මේ අද දවසේ ඔබතුමාගේ අන්තර්ජාලයේ දුර්වල වීම සම්බන්ධයෙන් විශේෂයෙන් මේ විෂය සහ මේකේ බලධාරී ආයතනයේ මම හිතන්නේ ආරම්භක අධ්‍යක්ෂ ජෙනරාල්වරයා ඔබ. ඉතින් ඔබෙත් මෙහෙම වුණා නම් එතකොට අපේ අනිත් අය ගැන කවර කතාවද? ඇත්තටම ඉතින් අපි දැන් අවස්ථාව උදා කරගමු ප්‍රශ්න සහ පැහැදිලි කර ගැනීම සඳහා. අපිත් එක්ක විරංජන හේරත් මහත්මයා සහ මහාචාර්ය රෝහන් සමරජීව මහත්මයා රැඳී සිටිනවා. නීතිඥ විරංජන මහත්මයා දැක්ුවේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය නැත්නම් භාෂණය සහ ප්‍රකාශනයේ අයිතියේ නෙගටිව් රයිට් එකක් නෙවෙයි විදියට නෙවෙයි පොසිටිව් රයිට් එකක් විදියට අරගෙන රජය විසින් මේ sannivedanayට අවශ්‍ය කරන අයිතිය ආරක්ෂා කිරීම සඳහා මේ data සැපයීමට හා data වලට පහසුකම් සැපයීම කළ යුතුයි කියන තර්කය තමයි. ඒ වගේම මහාචාර්ය රෝහන් සමරජීව මහත්මයා දැක්ුවේ මේ වාණිජ කාර්යයක් වෙලා තියෙනවා. ඉතින් ඒ අයගේ දරා ගැනීම තීරණය වන්නේ ඒ අය උපකරණ සඳහා කරන වියදමත් එක්කලා. එතකොට එතනදී දත්ත සඳහා කරන වියදම සහ සේවාවේ ක්වොලිටි තත්ත්වය කියන එකට බද්ධ වෙනවා. ඉතින් මේ තත්ත්වය අපිට නවත්තලා රජය එක්තරා විදිහක රාජ්‍ය හිමිකාරත්වයකට මේවා යනවද? එහෙම නැත්නම් අධික වියදම් දරන ක්‍රමයකට යනවද කියන එක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා කියන එක තමයි ඔහු මතු කළේ. අපි දැන් ප්‍රේක්ෂකාගාරයට යමු. ඔබට අවස්ථාව තිබෙනවා මහාචාර්යතුමාගෙනුත් ඒ වගේම නීතිඥ විරංජන හේරත් මහත්මයාගෙනුත් ප්‍රශ්න සහ එමගේම පැහැදිලි කර ගැනීම ආන්න. මම ප්‍රශ්න හෝ පැහැදිලි කර ගැනීම කීපයක් එක්ක මම යොමු වෙන්නම් අපේ සම්පත්දායකයෝ දෙපළ වෙත. ඔබට දැන් අවස්ථාව තියෙනවා අදහස් ප්‍රකාශ ප්‍රශ්න අහන්න සහ පැහැදිලි කර ගැනීම කරන්න. මයික්‍රොෆෝන් එක අන්මියුට් කරලා ප්‍රශ්නය අහන්න. ප්‍රශ්න අහන අය සූදානම් වෙනකම් මට ප්‍රශ්නයක් තිබෙනවා මහාචාර්යතුමාගෙන්. ඒ තමයි මේ data නොමැති apps ගැන පහුගිය කාලේ කතා කරා. පාසල් සිසුන්ට data වියදමක් යන්නේ නැති ආකාරයේ මේ අධ්‍යයන පැකේජ් ලබා දීමක් ගැන සාකච්ඡා කරා. ඒ වගේම නොමිලේ දත්ත data ලබා දීමක් ගැන free data ගැන කතා කරනවා. දැන් මේවා මේ තාක්ෂණිකව යථාර්ථයක්ද ඒ වගේම වෙළඳපොළ එක්ක යථාර්ථයක් කරගන්න පුළුවන්ද? එහෙම පුළුවන් නම් ඒවා කොයි විදියටද මේකේ යාන්ත්‍රික තාක්ෂණික පසුබිම මොකද්ද මේක කියන එක? මේක මේ භාෂණයේ නිදහසට ඍජුවම සම්බන්ධ වෙන්නේ නැහැ.
අහිනව නේද? ඇහෙන භාෂා නීති නිදහස ඍජුවම සම්බන්ධ වෙන්නේ නැහැ. නමුත් මේක කරන්න බැරිම දෙයක් නෙමෙයි. දැන් මම උදාහරණයක් හැටියට කිව්වේ මේ විශ්වවිද්‍යාල තියෙනවා ලර්නින් මැනේජ්මන්ට් සිස්ටම් කියලා එකක්. LMS. එතකොට ඒක හරහා ඒ විශේෂිත තැනකට විශ්වවිද්‍යාලයට එනවා. ඒ එනකොට ආචාර්යවරුන්ට දත්තවලට අය කරන්නේ නැහැ. ශිෂ්‍යොත් ඒ ක්‍රමයට සම්බන්ධ වුණොත්, ඒ කියන්නේ විශ්වවිද්‍යාලය හරහා, ඒ විශ්වවිද්‍යාලයේ පද්ධතිය හරහා සම්බන්ධ වුණොත් දත්තවලට අය කරන්නේ නැහැ. අය කරන්නේ නැහැ නෙමෙයි. අය කරනවා. අය කරන්නේ අරගොල්ලන්ගේ පැත්තෙන්. විශ්වවිද්‍යාලයේ පැත්තෙන්. ඒතර ඒ පිරිවැය විශ්වවිද්‍යාලය දරා ගන්න ඕනේ. එතකොට මේක කියන්නේ මේ පබ්ලික් ඉන්ටර්නෙට් එකේ තියෙන සාමාන්‍ය දත්තවලට අය කිරීමේ ක්‍රමවේදය නෙමෙයි. මේ යම්කිසි පාරක් හදලා දීලා තියෙනවා. zero rating කියන ක්‍රමවේදය යටතේ. මේ ආందోලනය තමයි අර Facebook වගේ දේවල් වලට එක්තරා කාලයක තිබ්බේ. ඒ කියන්නේ Facebook සමාගම zero rating කරලා ඒගොල්ලෝ කිව්වා අපේ සම්බන්ධතාවලට අපි ආය කරන්නේ නැතුව ඉන්න. YouTube එක කරනවා නම් ඒකට ආය නොකර ඉන්න. ඔන්න ওই විදිහට කර දෙයක්. හැබැයි ඒක යම් ඒ කියන්නේ පොදුවේ දත්ත පාවිච්චියට නෙමෙයි. යම් මෙවලම් යම් සේවාවන් සඳහා විශේෂිතව ලෑස්ති කරන්න ඕනේ. ඒ සේවාව සපයන කට්ටියයි දත්ත සම්ප්‍රේෂණ සපයන සමාගමයි අතර එකඟත්වයක් තියලා ඒ අයගේ පාඩුව පියවන්න අරගොල්ලෝ මුදල් දීලා තියෙනවා. ඔන්න ඕක තමයි ක්‍රමවේදය. දැන් ඕක අපි න්‍යායිකව කල්පනා කරලා බැලුවොත් අධ්‍යාපන පද්ධතියේ ඉතින් ඉස්කෝල 12000 ගණක් තියෙනවා, 10000 ගණක් තියෙනවා. ඔහොමම බැලුවාම ඒකට සංකීර්ණයි වැඩේ. ළමයින්ගේ සංඛ්‍යාව, ගුරුවරුන්ගේ සංඛ්‍යාව අර විශ්වවිද්‍යාලේ ඉන්නවට වැඩිය ටිකක් වැඩි රට පුරා විසිරලා තියෙනවා. ඒ අයට ඕක දෙන්න බැරි කමක් නැහැ. හැබැයි ඒකට අර බැක් අර LMS වගේ යම්කිසි ධාරිතාවයක් සහ තාක්ෂණික දියුණුවක් ඇති දෙයක් තියෙන්න ඕනේ අනිත් පැත්ත. ඉතින් ඒක විශ්වවිද්‍යාලවල තිබුණා. නමුත් මේ පාසල් පද්ධතියේ එහෙම දෙයක් තිබුණේ නැහැ. අන්න ඒකයි තියෙන ප්‍රශ්නේ. හැබැයි ඒ මතක තියාගන්න මේ ඉංග්‍රීසියෙන් කියනවා මේ there is no free lunch කියලා. ලෝකේ ඇත්තටම කිසිම දෙයකට නොමිලේ දෙන දේවල් නැහැ. කවුරු හරි ඒකට ගෙවනවා. ඒකයි වෙනස. අපිට නොමිලේ වගේ පෙනුනට කවුරු හරි ගෙවනවා. දැන් නොමිලේ වෛද්‍ය සේවය කියලා කියන්නේ බදු ගෙවන්නන්ගේ බදු ගෙවන්නන් විසින් ගෙවන වෛද්‍ය සේවාව. අපි ගෙවන එක නෙමෙයි. ඒ රෝගියා ගෙවන එක නෙමෙයි. අනික කවුරු හරි ගෙවනවා. ඔන්න ඕකයි තියෙන්නේ. මේ නොමිලේ කියලා දෙයක් නැහැ. ලංකාවේ හුඟක් අය හිතන් ඉන්නවා නොමිලේ කියලා දේවල් තියෙනවා කියලා. නමුත් ඇත්තටම කිසිම දෙයක් නැහැ නොමිලේ. තියෙන්නේ කවුරු හරි ගෙවනවා. ඉතින් මේ අපේ අද ආණ්ඩුවේ ආදායම වලින් 86ක් අර රජයේ සේවකයන්ටයි විශ්‍රාම වැටුප් වලටයි මේ නිශ්චිතව ගෙවිය යුතු ගෙවීම් වලට කරලා තියෙන අවස්ථාවක මේ කොයිතරම් යථාර්ථවාදීද කියලා හිතන්න වෙනවා මේ ඔය සහන ආධාර ගෙවීම් ඕගේ දේවල් කරන එක. හොඳයි. බොහොම ස්තුතියි. අනිත් අපේ සහභාගී වෙන අයටත් අවස්ථාව තිබෙනවා. නීතිඥ විරංජන හේරත් මහත්මයාගෙන් සහ ආචාර්ය රෝහන් සමරජීව මහත්මයාගෙන් ප්‍රශ්න සහ පැහැදිලි කර ගැනීම සඳහා මයික්‍රොෆෝන් එක අන්මියුට් කරලා ප්‍රශ්නය අහන්න. මට ප්‍රශ්නයක් තියෙනවා. මම රවීන්ද්‍ර වවුනියාවෙන්. දැන් බොහෝ ප්‍රදේශවල දැන් කුළුණු හරහා සිග්නල් ලබා දෙන්න සමාගම් කටයුතු කරනවා. එතකොට මේ මෑත කාලීනව සිද්ධ වෙන දෙයක් තමයි ඒ කුළුණු වල තියෙන ඇන්ටනා වුන් ඉවත් කරගන්නවා. එතකොට ඉවත් කර ගැනීමත් එක්ක ඒ ප්‍රදේශවලට සිග්නල් ලැබෙන්නේ නැහැ. එහෙම ගැටලුවකට මමත් පෞද්ගලිකව මුහුණ දුන්නා. ඊට පස්සේ ඉල්ලීමක් කරායින් පස්සේ නැවත වෙනම මුදලක් ගෙවලා ඇන්ටනාවක් ගන්න කියලා. මම මේ ප්‍රශ්නේ නැගුවේ දැන් අපි හැම ගෙවීමකදීම රීලෝඩ් එකකදී හැම දෙයකදීම බදු මුදලකුත් එකතු වෙනවා. ඒ කියන්නේ රජයට මේ සමාගම බදු මුදලකුත් අපෙන් අය කරනවා. එතකොට මහජනතාවට මේ තත්ත්වය බලනකොට මහජනතාවට
මහජන මේ තරංගවල මොන වගේ අයිතියක්ද මහජනතාව සතුව තියෙන්නේ පළවෙනි ප්‍රශ්නේ මගේ. දෙවෙනි ප්‍රශ්නය, එතකොට එවැනි අයිතියක් මහජනතාවට තියෙන නිසා තමයි බදු මුදල් අය කරන්නේ. එතකොට සමාගම මේ සේවාව සපයන්න හැකි ප්‍රදේශක ඔවුන් ඒක පර්පස්ලි ඇයි ඉවත් කරගන්නේ? මොකද අපි විමසීමක් කරාම කියපු දේ තමයි එහෙම අඩු කස්ටමර්ස්ලා ඉන්න ප්‍රමාණය ප්‍රායෝගිකයෙන් ඉන්න ප්‍රමාණ ප්‍රදේශයන් වල උන් ඉවත් කරගන්නවා කියන්නේ. එතකොට එවැනි තත්ත්වයකට අයිතිවාසිකමක් උල්ලංඝනය වෙනව නේද පාරිභෝගිකයන්? මේ ප්‍රශ්න දෙක. හොඳයි, මම හිතන්නේ මේක මම මහාචාර්යතුමාගෙන් අහනවා රවින්ද්‍ර අහපු ප්‍රශ්නෙට අමතරව තව ටිකක් ඒකට එකතු කරන්න. දැන් මේ තාක්ෂණය නියාමනය කරන්න අපිට අයිතියක් නැද්ද රජයට? ඒ කියන්නේ මෙන්න මේ මිනිමම් ස්ටෑන්ඩ් එකක් නියම කරන ක්‍රමයක් ලංකාවේ විදුලි සංදේශ නියාමන කොමිසභාවේ වගේ නැද්ද? මේ ටාවර් එකක් ගහනවා නම් මෙන්න මේ මට්ටමේ ක්වොලිටි එකකින් යුක්ත මට තේරෙන්නේ නැහැ ඒකේ තාක්ෂණික කොහොමද ඒක කරන්නේ කියන්නේ. දැන් එවැනි මට්ටමක කියන්නේ අවම තාක්ෂණික ප්‍රමිතියක් පවත්වාගෙන යා යුතුයි. අවම වශයෙන් මෙච්චර ප්‍රමාණයකට සේවා සපයන්න හැකියාව තිබිය යුතුයි. දැන් උදාහරණයක් විදිහට අපිට බෑනේ පර්චස් දෙකේ ඉඩමක ගෙයක් හදන්න. ඒ වගේම ගෙයක් හදනවා නම් ඒකට අවශ්‍ය කරන ප්‍රමිතියක් නියම කරලා තියෙනවා. නැත්නම් ප්ලෑන් එක පාස් කරන්නේ නැහැ. ඒ වගේ මේ ටවර් හදනකොට නැත්නම් ලංකාවේ මේ ඩේටා සපයීමේ බිස්නස් එකට අවතීර්ණ වෙනකොට ඒකේ ප්‍රමිතිය නියාමනය කරන්න විදුලි සංදේශ නියාමන කොමිසභාව හෝ වෙනත් ආයතනයක් තියනවාද? එහෙම නැත්නම් ඒවයි කාර්යභාරය මොකක්ද කියන එක. විදුලි සංදේශ කොමිෂන් සභාවේ පනත 991. ඒ කියන්නේ 989 විතර හදපු පනතක්. ඒක බොහොම යල් පැන ගිය පැරණි පනතක්. නමුත් ඒ පනතේ තියෙනවා quality of service සේවයේ ගුණාත්මක බව පිළිබඳ නියාමන කිරීමේ අයිතිය. ඒක යම් ක්‍රමවේදයක් තුලින් කරන්න ඕනේ. කලින් ඒ මට්ටම් ප්‍රමිතීන් මොනවද කියලා ගැසට් කරලා ඒවා අනුව කරන්නේ නැත්නම් ඒකට දඬුවම් කරන්න, ඒ කියන්නේ දඬන වගේ දේවල් කරත හැකියි. දැන් උදාහරණයක් හැටියට අපි ඒ දවස්වල විදුලි සංදේශ කොමිෂන් සභාවේ අපි කිව්වා දවස් ඒ දවස්වල තියෙන මොබයිල් එච්චර ලොකු දෙයක් නෙමෙයි. මේ රිපෙයාර් එකක් දවස් 5ක් හෝ දවස් 7ක් ඇතුළත කරේ නැත්නම් ඒ යම් මුදලක් අපහු දෙන්න ඕන කියලා. ඒක දණ්ඩනයක්ම නෙමෙයි. ඒ කියන්නේ මේ ආයේ නිකන් බොරුට මිනිස්සුන්ට සල්ලි අය කරන්න බෑ කියලා. ඒකෙන් ඇති වුණා ගුණාත්මක බවට දිරිගැන්වීමක් ඇති වුණා. අපි ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ අතර මිනිස්සුන්ට සල්ලි දෙන එක නෙමෙයි. නමුත් ඒක ට්‍රැක් කරන්න ඒගොල්ලන්ට ක්‍රමවේදයක් හදලා දුන්නා. මොකද ඒතර ඒගොල්ලන්ට පේනවා මේ මෙතන එක්ස්චේන්ජ් එකේ සෑහෙන ෆෝල්ට්ස් තියෙනවා. ඒ වෙලාවට හදන්නේ නැහැ කියලා. දැන් මේ විදිහට ওই ගුණාත්මක බව පිළිබඳ ලෝකයේ උගා රටවල් වල නියාමන කොමිෂන් සභා මේ යම් පියවරයන් දිරිගැන්වීම් වන්දි ගෙවීමේ ක්‍රමවේදයන් ඕවා කරන්න පුළුවන්. දැන් ඒක අනුව අපි කියන්නේ මේ පුළුවන් තරම් කනෙක්ෂන් දෙන්න කියලා. හරි? මේ කනෙක්ෂන් එක දෙන්න, කනෙක්ෂන් එක හොඳ මට්ටමින් දෙන්න කියලා. දැන් අර මේ රවින්ද්‍රන් මහත්මයා කිව්ව ප්‍රශ්නෙට වෙලා තියෙන්නේ ආණ්ඩුව එකම කියලා තියෙනවා උඹලා වැඩිපුර ටවර් ගැහුවොත් අපි උඹලට දඩ ගන්නවා. ඒ කියන්නේ වැඩිපුර බදු අය කරනවා. ඉතින් මේ දෙකම එකපාරට කරන්නේ. එක පැත්තකින් කියනවා සේවය දෙන්න කියලා, අනිත් පැත්තේ සේවය දෙන්න අවශ්‍ය මෙවලමට වැඩිපුර බදු ගන්නවා. බදු ගහන්නේ මේ සාමාන්‍යයෙන් ගහන බද්දට දැන් ඕගොල්ලන්ගේ ඔය බෙල් එකේ තියෙන බද්ද නෙමෙයි. ඒක ටවර් එකට ගහන බද්ද. ඉතින් එතකොට අර මං කියවනේ මේ ටවර් මිනිස්සු ගලවගෙන යයි කියලා. දැන් එක්තරා ප්‍රමාණයකට මට තේරෙන හැටියට මේ ලැබුණු කරුණ අනුව ටවර් එක ගලවගෙන ගිහිල්ලා. ටවර් එක ගලවගෙන ගියා අර බද්ද ගෙවන්න අකමැති නිසා. ඒ කියන්නේ ආණ්ඩුවේ අවශ්‍යතාවය ටවර් අඩු කිරීම. ඉතින් ඒක ඉෂ්ට වෙලා ටවර් අඩු කරනවා. අඩු කරන්නේ මේ කොළඹ මේ ඊටාම හොඳ ආදායමක් තියෙන පැති වලින් නෙමෙයි ආදායම අඩු තැන් වලින්. ඒක තමයි ඒ සමාගම කියලා තියෙන්නේ. ඉතින් ඒ වගේ මෝඩ පණත් ගේන එක මෝඩ බදු පණවන එක ප්‍රශ්නයක්. දැන් මගේ මංගල සමරවීර මහත්මයා මේ බොහොම හොඳ මේ ක්ෂේත්‍රයේ ඊටාම ලොකු සේවයක් කරපු පුද්ගලෙක්. නමුත් මම මේකත් විවේචනය කරා ඒ වෙලාව. ඒක එදත් විවේචනය කරා මම අදත් විවේචනය කරා. ඉතින් ඔන්න ඔතන තමයි තියෙන ප්‍රශ්නේ. මේ ආණ්ඩුවේ එක අතකින් වඩා හොඳ සේවයක් දෙන්න කියලා කියනවා. අනිත් අතින් ආණ්ඩුව ඒක සේවය කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඔන්න ඕකයි තියෙන ප්‍රශ්නේ. ඉතින් ඇත්තටම අපිට පුළුවන් බොහෝම ශක්තිමත්ව මේ
ගුණාත්මක තත්වයක් නැත්තම් ඒ ගැන ක්‍රියාත්මක වෙන්න. දැන් මේ මට තිබ්බ ප්‍රශ්න වගේ මේ අද තරම් නරක විදියට කවදාවත් මට මේක ලැබිලා නැහැ. නමුත් ඒවට වන්දි ගෙවන්න ක්‍රමවේදයන් හදන්න බැරි කමක් නැහැ. නමුත් ඒවා කරද්දී සබුද්ධික නියාමකයේ නියාමන ආයතනයක් හැම වෙලේම කරන්නේ මේ තියෙන ව්‍යාපාර ආකෘතිය ඒක දිහා බලලා ඒකේ තියෙන දිරිගැන්වීම් දිහා බලලා ඒකට අනුකූලව තමයි වෙන දේවල් කරන්නේ. ඒ කියන්නේ උදාහරණයකට මම අර කිව්වේ එකෙත් මම කිව්වේ නෑනේ මේ 990 ගණන් වල අපි දීපු තීන්දුවේ හැම මේ ජාලය මේ සම්බන්ධතාවය කඩා වැටුනහම ක්ෂණිකව මේක පිළියම් කරන්න නැත්නම් වන්දි ගෙවන්න. එහෙම නැත්නම් දවසෙන් හරි පැය 6ක් ඇතුළත වන්දි ගෙවන්න කියලා කිව්වේ නෑ අපි. අපි කිව්වේ දවස් 7කින් වන්දි ගෙවන්න. දවස් 7ක් නොකරොත් ඒකට පිළියමක් දෙන්න කියලා කිව්වේ. මොකද ඒ තිබ්බ යථාර්ථයේ යටතේ තමයි අපි කටයුතු කරන්නේ. ඒ කියන්නේ අපි අන්තවාදී විදිහට දණ්ඩන කරේ නෑ. මොකද අවසාන විග්‍රහයේ සමාගම ව්‍යාපාරය කරගෙන යන්න ඕනේ. සේවය සපයන්න ඕනේ. එහෙම නැත්නම් නියාමන ආයතනයට ඒක ගිහිල්ලා සේවය සපයන්න බෑනේ. ඒගොල්ලෝ කරන්නේ නියාමනේ, අරගොල්ලෝ කරන්නේ සේවය සැපී. ඉතින් ඒක ටික යථාර්ථවාදීව කරන්න ඕනේ. ආවේගශීලීව කරන්න බෑ. ඉතින් ඕක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. දැන් ලංකා අර විදුලි සංඛ්‍යාන තරංග කාටද අයිති කියන තර්කය. ඒකේ ප්‍රශ්නේ මේකයි. දැන් සංඛ්‍යාන තරංග අපි ගත්තොත් මේ බ්‍රෝඩ්කාස්ටිං පැත්තෙන්, ඒ කියන්නේ ටෙලිවිෂන් අරෝමේව පැත්තෙන් ගත්තාම උඟක් අය ওই තර්කේ ගේනවා. ඕකට තියෙනවා යම්කිසි නෛතික පදනමක්. මේ ඇමරිකාවේ නඩු තීන්දුවක් තියෙනවා රෙඩ් ලයින් කියලා 950 ගණන් වල 60 ගණන් වල තීන්දුවක්. ඕක මේ ලංකාවෙත් අර අතුකෝරවල එරෙහිව නඩු තීන්දුවේ 996 වගේ ලංකාවට ලංකාවේ අධිකරණය සඳහන් කරලා තියෙනවා. එතකොට ඒ විදුලි ඒවා එතකොට ඒකෙන් කියන්නේ නෑ ඒ යටතේ නොමිලේ දෙන්න ඕනේ. ඒකෙන් කියන්නේ නෑ මේ දැන් උදාහරණයකට මේ ටෙලිවිෂන් සහ ගුවන් විදුලි රේඩියෝ තරංගත් නිකම් වගේ තමයි දීලා තියෙන්නේ. ඇත්තටම ඒවා දීලා තියෙන්නේ නිකම්. එහෙම වෙලත් ඒගොල්ලෝ ඒකෙන් ආදායමක් උපය ගන්නවානේ. ඒගොල්ලෝ යම් ආයෝජනයක් කරලා ඒකෙන් ආයෝජනයක් උපය ගන්නවා මේ වෙළඳන්වීම හරහා. දැන් මේ වය වෙලා තියෙන්නේ ආණ්ඩුව මේගොල්ලන් නිකන් දීලා නැහැ. මම සරල වශයෙන් කිව්වොත් ඔය 1 මෙගාහර්ට්ස් එකකට මම දන්න උදාහරණයකට 3G මේකට මම කියන්නේ මිලියන 4ක් වගේ මිලියන 3ක් වගේ ගාණක් අය කරා. 1 මෙගාහර්ට්ස් එක. ඉතින් ඕක පාවිච්චි කරන්න එතකොට මෙගාහර්ට්ස් ගණනාවක් අවශ්‍යයි. හරි? ඉතින් එවැනි ලොකු මුදල් දීලා තමයි මේගොල්ලෝ මේ සංඛ්‍යාන තරංග අරන් තියෙන්නේ. ඊට අමතරව ඔය ඇන්ටෙනා අරම මේවා වලටත් සල්ලි වේදමක් යනවා. දැන් ඔය හැම කුළුණම ගත්තාම ආණ්ඩුවට ගෙවන බදු වලට අමතරව ඒ ඉඩමේ අයිතිකාරයට සාමාන්‍යයෙන් මාසෙට රුපියල් 50000ක් වගේ ගාණක් ගෙවනවා. යම් කිසි පුද්ගලික තැනක තියෙනවා නම් ඒ මිනිසුන්ට ඒකටත් ගාණක් ගෙවනවා. ඊළඟට එතනට විදුලි බලය ආයව කරනවා. ඔය ආකාර වියදම් තියෙනවා. ඒක අපිට ප්‍රතික්ෂේප කරන්න බෑනේ. ඒක යථාර්ථය. පළාත් පාලන ආයතනයටත් බද්දක් අය කරනවා ඒගොල්ලෝ. පළාත් පාලන ආයතනයත් බද්දක් අය කරනවා ඒගොල්ලෝ. ඔව්. ඉතින් ඔහොම පදු ගහගෙන යනකොට ඊළඟට මේ වියදනුත් තියෙනවා. මේ මිනිස්සුන්ට තියෙනවනේ මේ අලුත් උපකරණ පිටරටින් ගේන්න ඕනේ. දැන් මේ දවස්වල ගේන්නත් තමයි රුපියල් අප්‍රමාණය වෙන්න ඒවයි වියදමත් වැඩි. මොකද ඒවා රුපියල් වලින් නෙමෙයිනේ මේ ගණනය කරන්නේ. ඉතින් මේ මිනිස්සුන්ට මේක නොමිලේ දෙන්න කියලා නම් ඇත්තටම ඉතින් තර්කයක් මම දැකලා නැහැ ලෝකේ කොහෙවත් තියෙනවා. නොමිලේ දෙන්න එහෙම කිසිම වගකීමක් නැහැ ඒගොල්ලෝ. මොකද ආණ්ඩුව මේ සංඛ්‍යාන තරංග ඒගොල්ලන්ට බදු දීලා තියෙන්නේ. එහෙම නේද නිකන් දීලා නැහැ. ඔය පුද්ගලික ගුවන්විදුලි නාලිකාවල නම් යම් ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඒවට ඇති වෙන්න ඒවට නියම මිලක් අය කරන්නේ නැහැ. ඒ අය කරන්නේත් නැහැ. ඒකෙන් කිසිම සමාජයට ඒගොල්ලන්ගේ වගකීමක් ඒගොල්ලෝ ඉෂ්ට කරන්නේත් නැහැ. ඒක ආණ්ඩුවේ ප්‍රචාරණ කටයුතු වල තමයි ආණ්ඩුවේ නාලිකා පාවිච්චි කරන්නේ. පුද්ගලික අය කරන්නේත් ආණ්ඩුවේ ප්‍රචාරණ කටයුතු තමයි. ඉතින් ඒක වෙනම කතාවක්. හොඳයි බොහොම ස්තුතියි. ඔව් මම මේ විරංජනගෙන් නීතිඥ විරංජන හේරත් මහත්මයාගෙන් අහනම් මේ ප්‍රශ්නේ මේ chat එකේ දාලා තියෙනවා මේ දත්ත
මේ ඩේටා සඳහා මිල නියාමනයක් කරන්න බැරිද අසාධාරණ විදිහට මිල අය කරනවා එතකොට මෙවැනි කාර්යයන් කරන්න රජයකට පුළුවන්කමක් තියෙනවද මේ අපි පාරිභෝගිකයෝ නම් එතකොට අපිට ලැබෙන භාණ්ඩ වල මිල නියම කිරීමේ බලයක් අනිත් ඒවට තියෙනවා නම් මේ දත්තවලටත් එහෙම මිලක් ගන්න බැරිද වගේ ප්‍රශ්නයක් අහනවා ඔබ මොකක්ද අදහස හරි කෙටි සරල උත්තරේ පුළුවන් කිසි බැරිකමක් නැහැ පාරිභෝගික ආරක්ෂක පනත තියෙනවා අපි දන්නවා පාරිභෝගික අධිකාරිය පිටවල තියෙනවා ඒ යටතේ පාරිභෝගික අධිකාරියට තියෙන නීතිමය බලතල යටතේ ඒගොල්ලන්ට පුළුවන් කෙනෙක් කම්ප්ලේන්ට් කරපුවා අපි හිතමුකෝ දැන් මෙහිම ඩේටා පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා නම් කෙනෙක් ඒ කම්ප්ලේන්ට් එකක් යටතේ පරීක්ෂණ මෙහෙवला ඒ ගැන පරීක්ෂණයක් කරලා අවශ්‍ය ක්‍රියාමාර්ග අරගෙන ඒ ගැන ප්‍රතිපත්තියක් මේ වැඩ කරන්න පුළුවන් ඒකම තමයි එහෙම නැත්තම් අධිකාරියට උනත් පුළුවන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා තේරෙනවා නම් ඒගොල්ලන්ට ස්වයං ඒගොල්ලොම ඉදිරිපත් වෙලා කවුරු හරි පැමිණිල්ලක් නොකර මෙහෙම ගැටලුවක් තියෙනවා කියන එක ඉදිරිපත් වෙලා පරීක්ෂණයක් කරන්න නීතිමය අවකාශය තියෙනවා සහ නීතියක් තියෙනවා. ඉතින් ඕක තමයි ඊළඟ ප්‍රශ්නේ. ලංකාවේ නීතිය ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් අපිට තියෙන ගැටලු දැන් හැමදේම අපි දැක්කා දැන් අර දැන් පාරිභෝගික ආරක්ෂණ අධිකාරිය කිව්වහම අපි සමහරලාට හිතන් ඉන්නවා දැන් අර ඒක තමයි හරි ගැටලු සහගත ඒවා සමහරලාට දකින්නකොට ප්‍රායෝගික තත්ත්වය අපි දැක්ක අර පහුගිය කාලෙක පාරිභෝගික ආරක්ෂණ අධිකාරිය සභාපතිවරයාම ගිහිල්ලා අර එළවලු වෙලෙන්දෙක්ගේ කනට කනත ගන්න හදලා මේ එළවලු වැඩියෙන් වික්ක කියලා මැනින් වෙනද පොලේ තිබුණා. හැබැයි එහෙම කියලා මේ සමාගම් වලට අත දාන්න කවුරුත් යන්නේ නැහැ. ඉතින් ඒවා ප්‍රශ්නකාරී නීතිය ක්‍රියාත්මක වීම පිළිබඳ ගැටලු සහ ඒ තමන්ගේ තියෙන සීමාවල් හඳුනා ගැනීම පිළිබඳ ගැටලු. පැහැදිලිවම නීතියක් නැත්තේ නෑ. මගේ අදහස නීතිය තියෙනවා. මගේ අදහස නෙවෙයි නීතිය තියෙනවා. ඒ නීතිය ක්‍රියාත්මක කරන්න අවශ්‍ය ඉඩකඩක් තියෙනවා. ඉතින් ඒක පවත්වාගෙන යන්න ඕනේ. එතනදී අර මහාචාර්යතුමා කිව්වා වගේ තාක්ෂණික කාරණා ඒ කියන්නේ කොච්චර දුරට දැන් අපි කියන පාරිභෝගික ආරක්ෂණ අධිකාරින සාමාන්‍ය පරීක්ෂණ නිලධාරිය හුඟක් වෙලාවට ඉන්නේ දැන් අපි දන්නවා අර මම උදාහරණයක් තව කියන්නම් අර එක්තරා සමාගමක් මට මතකයි අර සිල්ලර වෙනද පොලේ තියෙනට වඩා බඩු ඉතාම අධික මිලකට විකිණීම සම්බන්ධයෙන් ඔය ඔන්ලයින් විකුණනකොට ලොකු ප්‍රශ්නයක් තිබුණා මේ කොරෝනා සංගතය ආපුම කාලේ ඊට පස්සේ ඒක අර මේ වීඩියෝ වලින් පෙන්නලා ඒක ලොකු මේ පහසුකමක් දීලා ගියා හැබැයි නමුත් ඒවා ඉතින් ඒ වෙලාවට එනවා යනවා ඒක තමයි විදිහදී නමුත් ඒකට ස්ථිර ප්‍රතිපත්තියක් හදාගන්නේ කොහොමද කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා. ඒතරදී මම කියන්නේ ලංකාවේ අර නීතිය ක්‍රියාත්මක වීමේ පිළිබඳ ගැටලු තියෙනවා. ඒකම තමයි අනිත් පැත්තෙන් මම කියන්නේ නැහැ දැන් ලංකාවේ පාරිභෝගික යොත් තමන්ගේ අයිතිවාසිකම් ඒක එකතර ආකාරයට අපි අපිට මෙල්ල කරගන්න චෝදනාවක්. ඉතින් මේ තියෙන නීතිය ක්‍රියාත්මක වීමේ තියෙන අඩුපාඩුත් නිසාම ලංකාවේ පාරිභෝගිකයොත් අර එහෙම සංවිධානගත වෙලා මේ ප්‍රශ්න තමන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න කටයුතු කරනවාද කියන ප්‍රවේශයන් පිළිබඳ ගැටලුවකුත් තියෙනවා. ඒ නිසා මම නම් කියන්නේ මේකට ශක්තිමත් පාරිභෝගික අයිතීන් සොයකීමේ සංවිධාන ශක්තිමත් විදිහට ඉදිරියට ගිහිල්ලා මේ ගැන කටයුතු කරොත් අපිට ඒ අයිතිවාසිකම් දිනා ගන්න බැරි කමක් නැහැ. නීතියේ සඳහා ඉඩ තියෙනවා. මට ඔකට කරන්න පුළුවන්ද? ඔව් ඒකත් කරනවා. මූලික වශයෙන් මේ හේරත් මහත්මයා කිව්වේ අත් වශයෙන්ම අනිත් පැත්තට මේකද යන්නේ. සියලුම මේ විදුලි ඔය සියලුම දෙනා බලපත්‍ර යටතේ තමයි තමන්ගේ සේවය සපයන්නේ. ඒ කියන්නේ ඒ බලපත්‍රයේ කොන්දේසියක් තමයි අනිවාර්යයෙන්ම ඒ අයගේ ගාස්තු ටැරිෆ්ස් කියලා කියන ඒවා අනුමත කරගෙන ඉන්න ඕනේ මේ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ යටතේ. එතකොට පළවෙනි පැමිණිල්ල ඉදිරිපත් කරන්න තියෙන්නේ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාව. විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාව කියන්නේ විශාල ආදායමක් තියෙන තැන. දැන් අර සිල් රෙදි කේස් එකෙම තේරුණා ඒගොල්ලෝ කොච්චර සල්ලි තියනවද කියලා. විශාල ආදායමක් තියෙන සම්පත් තියෙන තැනක්. ඒගොල්ලන්ට ඇතිවෙන්න සේවකයෝ ඉංජිනේරුවරු අර මේ සයි බොහෝ දුරට ඉන්නවා. ඉතින් එතනට තමයි පැමිණිලි කරන්න තියෙන්නේ. පාරිභෝගික අධිකාරියට යන්නේ දෙවනුව හෝ තෙවනුව. ඒ අත් වශයෙන්ම මේගොල්ලෝ අතර MOU එකක් ඇත්තම් මගේ කාලේ මං කිව්වා අපි මේ අපේ මේ ටික බලා ගන්නම්. මේ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ. ඕගොල්ලන්ට ඒ වෙන දේවල් බලා ගන්න ඕගොල්ලෝ මේක තමයි මෙතන තමයි බලා ගන්න. ඉතින් ඒ ගාස්තු ඇත්තටම තියෙන ගාස්තු ඔක්කොම අනුමත කරමු. දැන් ගාස්තු පිළිබඳ නෙමෙයි නම් ප්‍රශ්නේ. දීපු ගාස්තුව යටතේ යම් කිසි ආයතා වැඩක් කරනවා. ඒක දෙවෙනි ප්‍රශ්න. නමුත් ගාස්තුව ඇත්තටම අනුමත කරපු ගාස්තු. සැඟවුණු ගාස්තු තියෙනවා නේද සමහර වෙලාවලට. ඒව තමයි ඒවත් හැබැයි විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ මගේ කාලේ පිළිදෙව්වා පාරිභෝගික සම්බන්ධතා අංශයක්. ඒක තිබ්බේ නැහැ ඊට කලින්. ඒතර ඒගොල්ලෝ තමයි එවැනි කියන්නේ විශේෂිත ප්‍රශ්න විභාග කිරීමේ වගකීම තියෙන්නේ ඒගොල්ලෝ. ඒ වගේම පොඩි මෙතන අහලා තියෙනවා ප්‍රශ්නයක් මේ ෆ්‍රී වයිෆයි දෙන්න පුළුවන්ද
තාක්ෂණිකව කියලා මම හිතන්නේ මහාචාර්යතුමා ඒකට උත්තර දුන්නා. අර ෆ්‍රී ලන්ච් කියලා එකක් නැහැ. කවුරු හරි ඒකට ගෙවන්න ඕනේ. එතකොට කන්සියුමර්ස්ලා විදියට පරිහරණය කරන්න විදියට අපිට ෆ්‍රී වෙන්න පුළුවන්. නමුත් ඒක රජය විසින් හෝ වෙනත් ආයතනයක් විසින් ගෙවීමක් කරලා තියෙන්න ඕන කියන එක. ඒ වගේම මහාචාර්යතුමා දැනට ෆ්‍රී වයිෆයි සෝන්ස් තියෙනව නේද යම් ආකාරයකට ලංකාවේ? යම් තැන්වල තියෙනවා. දැන් ඕකේ වෙලා තිබ්බේ ඕක මේ ආවේගශීලීව වැඩි හොයා බලන්නේ නැතුව ඉදිරිපත් කරපු යෝජනාවක්. ඒකෙන් කරේ ගිහිල්ලා සමාගම් වලට කිව්වා ඔයගොල්ලෝ මේක කරන්න කියලා. වැඩිපුර මේ ෆ්‍රී වයිෆයි දෙන්න කියලා. ඒක ඇත්ත වශයෙන්ම මේකේ ප්‍රායෝගිකව බැලුවහම සමාගම් වලට බලෙන් නිකන් වැඩිපුර වියදමක් දෙනවා. ඒ කියන්නේ බලෙන් බද්දක් ගැහුවා වගේ දෙයක් තමයි කරේ. තව විකල්පයක් තිබ්බා මේ ආණ්ඩුවේ ජාලයක් තියෙනවනේ ලංකා ගවර්න්මන්ට් නෙට්වර්ක් කියලා එකක්. දැන් මට ඒ දවස්වල මම ආණ්ඩුවේ ඉන්න දවස්වල මාස 20යි මං හිටියේ. මට මතකයි මම දියතලාවේද කොහෙද ওই පාර දිගේ ඇවිදගෙන යනකොට ඔන්න ඊට වැඩිය මගේ ෆෝන් එකේ කිව්වා ඔන්න තමසර සම්බන්ධයක් තියෙනවා කියලා. ඒ කියන්නේ ළඟ තිබ්බ ඒ ආණ්ඩුවේ කාර්යාලයේ සිග්නල් එක මට ආවා. ඉතින් ඒ වෙලාවේ මම මගේ ආණ්ඩුවේ අනන්‍ය සේවකයෙක් කියලා ආණ්ඩුවේ අනන්‍යතාවය පෙන්නලා දුන්නා නම් එයාට ඒ සයින් ඔන් කරා නම් මට එතන පාර හිටගෙන මේ යම් වැඩ කරගන්න තිබ්බා. ඉතින් ඒක මම උනන්දු කරන්න හැදුවා. දැන් මම ආවේ ඔය ෆ්‍රී වයිෆයි කතන්දරේ තියෙන කාලේ නෙමෙයිනේ. මම ආවේ මේ ආණ්ඩුවේ බහින කලාව තිබ්බ කාලේනේ. මම 2018 ඉඳන් ආවේ. ඒ අසාර්ථක වෙලා ප්‍රශ්න ඇති වෙලා ඒක බේරගන්න කියලා අපිට එන්න කියලා කිව්වේ. ඉතින් එතකොට ඒ වෙනකොට මේක බේරගන්න මම කල්පනා කරේ බේරගමු මේ විදිහට කියලා. අඩු ගානේ ආණ්ඩුවේ තැන්වලවත් අපි මේ සේවය ජනතාවට සපයමු කියලා. ඒක තමයි මම හිතන්නේ කරන්න පුළුවන් ප්‍රායෝගික දේ. නමුත් මෙහෙම දෙයක් කරද හැකි. දැන් සමාගම් වලට දැන් මේකනේ දැන් ඔය නිකන් දෙන එක නිකන් කියන එක සමාගම් වලට යම්කිසි වාණිජමය දිරිගැන්වීමක් තියෙන්න පුළුවන් නිකන් දීමේ. දැන් ඉන්දියාවේ කරලා තියෙනවා මම ඒතර සමාගම් වලට එන්න කලින් ඉන්දියාවේ කරලා තියෙනවා දැන් රේල්වේ නෙට්වර්ක් එක. ඉන්දියාව කියන්නේ මේ දුම්රිය සේවය ඉතාමත්ම මේ සාමාන්‍ය ඒගොල්ලන්ගේ ආයවැය ඒගොල්ලන්ගේ පිරිවැය මේ ලෝකේ අනිත් රටවල් වලට වැඩිය ලොකුයිනේ. ඉන්දියාවේ දුම්රිය සේවය ඒ තරම් බලගතුයි. ඒතර ඒගොල්ලන්ට තියෙනවා විශේෂිත ඒගොල්ලන්ගේ දත්ත ජාලයක් මේ ගුවන් මේ දුම්රිය සේවා පරිපාලනය කර ගැනීම සඳහා කළමනාකරණය කර ගැනීම සඳහා ඒකේ අයිනක් දීලා තියෙනවා රාත්‍රී කාලවල අර මේ මිනිස්සුන්ට ඇවිල්ලා ස්ටේෂන් වල ඔය ඩවුන්ලෝඩ් අරම අප්ලෝඩ් කර ගැනීම කරගන්න. ඒක ආණ්ඩුවට කරත හැකි. ඒ කියන්නේ තමන්ගේ සම්පතක් අර මාත් යෝජනා කරා වගේ ආණ්ඩුවේ ආයතනවල පොඩි අපි ඒ තියෙන දේ බෙදා ගන්න පුළුවන්. හැබැයි ඒකට යම් කිසි අනන්‍යතාවය තහවුරු කිරීමක් කෝටා එකක් සීමාවක් වගේ දේවල් තියෙන්න පුළුවන්. හැබැයි සමාගම් වලට වාණිජ්‍යමය වශයෙන් තියෙන ඉඩ තියෙනවා. ඒ කියන්නේ සමාගම කියන්න පුළුවන් ඔය අපේ සේවය ගත්තොත් අපේ ෆ්‍රී වයිෆයි zones තියෙනවා විහාර දේවි පාර්ක් එකේ ගෝල් ෆේස් එකේ ඔය කීනුකී තැන්වල. අපේ අනන්‍යතාවය අපිට කිව්වොත් අර පැකේජ් එකේ කොටසක් විදිහට අපි යම් ප්‍රමාණයක් ඔයගලන්ට දෙන්නම් ඒ තැන්. අයි ෆ්‍රී නෙමෙයි මේක. මේක අර පැකේජ් එකේ කොටසක් විදිහට තමයි එන්නේ. ෆ්‍රී කියලා ඉතින් දෙයක් ඇත්තටම නෑ ලෝකේ කොහෙවත් නේද? හොඳයි. ඒ වගේම මේ නැවත ප්‍රශ්නයක් අහලා තියෙනවා මේ විශ්වවිද්‍යාලවල ගුරුවරුන්ට ඩේටා ෆ්‍රී තිබුණට ඒ පහසුකම ළමයින්ට නැහැ කියලා මහාචාර්යතුමා මොකක්ද ඒකේ අදහස? මේ ලර්නින් මම හරියටම දන්නේ නැහැ. මම ගුරුවරුන්ට ආචාර්යවරුන්ට තියෙන බව නම් දන්නවා හොඳටම. ළමයින්ට නැද්ද? ඒගොල්ලෝ LMS එකට කෝල් කරත් දත් වලට ගෙවන්න ඕනද? හැබැයි මම දන්න තරමින් මමත් ඔය ප්ලැට්ෆෝම් එක පාවිච්චි කරලා උගන්වනවා. මම දැනුවත් වෙලා තිබෙන පමණින් අර මේ ලොග් වෙන්න යන වියදම විතරයි යන්නේ. එතනින් පස්සේ ඒකට ඇතුළු වුණාට පස්සේ ඒගොල්ලොන්ගෙන් ඩේටා කැපෙන්නේ නැහැ කියන එක තමයි මාව දැනුවත් කරලා තියෙන්නේ. මට ඉතින් ඊට වඩා විස්තර කියන්න විදියක් නැහැ ඒක. මම දන්න ප්‍රමාණය අනුවට තමයි මම ඒක කිව්වේ. රයිට්. ඒ වගේම මේ ඔබට මේ වෙලාවේ මේ ෆීඩ්බැක් ෆෝම් එකකුත් එවලා තියෙනවා Google ෆෝම් එකක්. මේ ෆෝම් එකත් සම්පූර්ණ කරලා දෙන්න කියලා අපේ සහභාගී වෙන අයගෙන් ඉල්ලා සිටිනවා. මේ එතකොට මේ ඉදිරියේදී මේවැනි වැඩසටහන් වල තත්ත්වය වර්ධනය කර ගැනීම සඳහා අවශ්‍ය වෙන නිසා අපිට ඒ ෆෝම් එකත් සම්පූර්ණ කරන්න මේ ප්‍රශ්නය යන අතරෙදිම තවත් ඒ වගේම මේ අවස්ථාව ගන්න පුළුවන්ද? පුළුවන්. ඔව් මට තියෙන ප්‍රශ්නය තමයි දැන් අපි ලංකාවේ අපි හැමෝම ඩේටා පාවිච්චි කරනවා.
ඒතර අපි පාවිච්චි කරන data වල දැන් අපි රුපියල් 100ක පැකේජ් එකක් කියලා ගමුකෝ. රුපියල් 100කට මෙගාබයිට් 400ක් දෙනවා කියලා හිතන්නකෝ. ඒ මෙගාබයිට් 400 මෙගාබයිට් 80ක් විතර දෙනවා උදේ 8 ඉඳලා රෑ 12 විතර වෙනකම් පාවිච්චි කරන්න. ඒතර රෑ 12 ඉඳලා උදේ 8 වෙනකම් මෙගාබයිට් දෙන්නේ අපිට 60ක් දෙනවා පාවිච්චි කරන්න. ඒතර මේක සාධාරණයි. මේකට ලංකාවේ ක්‍රියාත්මක කරන්න පුළුවන් නීතියක් නැද්ද? අපි පාවිච්චි නොකරන data වලට ගෙවන්නේ. මම පාවිච්චි කරන SLT package එක ශ්‍රී ලංකා ටෙලිකොම් එකේ fiber මගේ තියෙනවා GB 110ක්. මේ 110න් ඇත්තටම මම දැන් ඊයේ වෙනකොට මගේ ඉවර වුණේ GB 50යි. 50 නෙවෙයි sorry 45යි. ඒ 45 තමයි මට පාවිච්චි කරන්න පුළුවන් day time එකේ. අර රෑ 12 ඉඳලා උදේ 8 වෙනකම් පාවිච්චි කරනකොට මට GB තියෙනවා 60ක්. ඒකට වගේ GB 110 බෙදලා තියෙන්නේ එහෙමයි. ඇත්තටම මේ මොකද්ද මේ සංගුණු ගාස් වය කිරීමක් නේද? මම පාවිච්චි කරන GB 40කට මම මාසෙකට GB 110කට ගෙවනවා. ඇයි මේ ලංකාවේ මෙහෙම කරන්නේ? මම රටවල් දෙක තුනක අත්දැකීම් තියෙනවා. ඒ අත්දැකීම් වලදී ඇත්තටම පිටරටවල මෙහෙම මිනිස්සුන්ගෙන් හිඟා කන්නේ නැහැ. මිනිස්සු ඒ අය කරන අපි පාවිච්චි කරන ගානට විතරයි පිටරටවල ගෙවන්නේ. එතකොට තව දෙයක් තමයි දැන් ලංකාවේ data කැපෙනකොට දැන් මගේ අත්දැකීමක් දැන් මීට මාස 3කට කලින් එක දවසක් ඇතුළත මගේ පැකේජ් එකෙන් GB 20ක් කැපිලා තිබුණා. මම කතා කරලා ඇහුවා කොහොමද මේ කැපුණේ කියලා. ඔයා software එකක් download කරලා කියලා කිව්වා. මං ඇහුවා හරි GB 20ක් තියෙන software එක මොකද්ද? දැන් ඔයාලා engineers ලානේ. මම සාමාන්‍ය පුරවැසියෙක්. මම දන්න තරමින් GB 20ක software ලංකාවේ නෑ පාවිච්චි කරන්න. operation system එකකම තියෙන GB 4යි 5යි නැත්තම් උපරිම 10යි. කට උත්තර නෑ. ඒ කියන්නේ මගේ පැකේජ් එක මම නොදැනුවත්ව කවුරු හරි පාවිච්චි කරලා. එහෙම නැත්තම් එයාලගේ සිස්ටම් වලින් මගේ පැකේජ් එක ඇදලා මොකක් හරි සීන් එකක්. මේවට අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ගයක් නැද්ද? එතකොට මගේ දෙවෙනි ප්‍රශ්නය තමයි අපි මේ භාෂණයේ හා ප්‍රකාශනයේ අයිතියක් ලිවීමේ අයිතියක් ගැන කතා කරනවා. පහුගිය දවස්වල මම අහගෙන නිවුස් වල කියනවා Facebook, WhatsApp, Twitter, YouTube, social media අපි රෙකෝඩ් කරනවා. ඔයාලා මේ රජයට එරෙහිව ඒකේ කතා කරනවා වෙන්න පුළුවන්. ඒක නිසා අපි ඔයාලා ගැන දැඩි අවධානයෙන් ඉන්නේ මොනවද කතා කරන්නේ කියලා. ඒකට අපේ ප්‍රයිවසි එකක් මිනිස්සු විතර ලංකාවේ නැද්ද? දැන් මම මගේ වයිෆ් එක්ක කතා කරන කෝල් එක මේ කොහෙවත් යන එකෙක් අහගෙන ඉන්නවා මේ ලොකුවට ඩිපාර්ට්මන්ට් කියලා බෝඩ් එකක් ගහලා නැත්තම් මේ SLD එක ඇතුලේ ඉන්න තැනකින්. ඒතකොට මට මගේ බිරිඳ එක්ක කතා කරන්න නැත්තම් මගේ පෙම්වතිය එක්ක කතා කරන්න මට පුද්ගලික අයිතියක් නැද්ද? මේ ප්‍රශ්න දෙක මට ඇත්තටම ලොකු ප්‍රශ්නයක්. පුළුවන් නම් මට මේකට උත්තරයක් දෙන්න. බොහොම ස්තුතියි මහත්මයා. අපි මේ ප්‍රශ්නේ පළවෙනි කොටස අපි මහාචාර්ය රෝහන් සමරජීව මහත්මයාට, දෙවැනි කොටස මේ ප්‍රයිවසි සම්බන්ධ කාරණේ නීතිඥ විරංජන හේරත් මහත්මයාටත් යොමු කරන්න කැමතියි. මහාචාර්යතුමා ඔබතුමා කියනවාද මේ රාත්‍රී කාලයේ data මේ සම්බන්ධව තත්ත්වය ගැන මොකක්ද ඔබේ අදහස? මේක මූලික වශයෙන් අර මං කිව්වා වගේ ඔය හැම ගාස්තු ක්‍රමවේදයම ඒ කියන්නේ ගාස්තුව සහ ඊට අදාළ කුන්දේසි ඒ ලියවිල්ලක් නෛතික ලියවිල්ලක් හදලා ඒක කොමිෂන් සභාවට දීලා අනුමත කරගන්න ඕනේ සමාගම. එතකොට ඒකේ මොකක් හරි වරදක් තියෙනවා නම් ඒක සංශෝධනය කරන්න කියලා කියන්න අයිතිය තියෙනවා නියාමන කොමිෂන් සභාවට. ඉතින් අනිවාර්යෙන් ඒ කොටස අපි ගමු අර ගාස්තු දැන් මේ කියන්නේ මෙච්චරයි දවල්ට මෙච්චරයි රාත්‍රියට කියලා කියන එක අසාධාරණ නම් ඒක කියන්න අයිතිය තියෙනවා නියාමන කොමිෂන් සභාවට. ඉතින් ඒ පැමිණිල්ල ඒක අසාධාරණයක් තියෙනවා කියලා ඒක වෙනස් කරන එක පැමිණිල්ල ගෙනියන්න තියෙන නියාමන කොමිෂන් සභාවට. දැන් උතන අපි මොහොතකට මේ ප්‍රශ්නේ චුට්ටක් අඩියට පිටිපස්සට අරන් කතා කරොත් උතන බොහෝ දුරට තියෙන්නේ යම්කිසි පැකේජින් ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඇත්ත වශයෙන්ම මේ මාකටිං ප්‍රශ්න. ඇත්ත වශයෙන්ම මම කිව්වර කිසිම දෙයක් නොමිලේ දෙන්න හේතුවක් නැහැ කියලා. නමුත් දැන් මම ඔකට චුට්ටක් විතරයක් ඉදිරිපත් කරා. මේ නෝබල් ත්‍යාගලාභී ආර්ථික විද්‍යාඥයෙක් හිටියා මේ විලියම් වික්‍රි කියලා. එතුමාගේ නිගමනය තමයි එතුමා සහදෑරුවේ මේ යටිතල භාෂුකම් මේ නෙට්වර්ක් ඉන්ඩස්ට්‍රීස් කියන්නේ.
ඒ කියන්නේ ඒවා එයා කියන්නේ ඒකේ මුළු වියදමම යන්නේ අර පීක් කවර් එකේ පාවිච්චියට. ඒ කියන්නේ අපි ගත්තොත් ප්‍රවාහන පද්ධතියේ අර වැඩියෙන්ම ට්‍රැෆික් තියෙන වෙලාවේ තමයි පද්ධතිය ඔක්කොම වියදම් යොමු කරලා තියෙන්නේ. ඒ වෙලාවේ තමයි ආර්ථික විද්‍යාව අනුව ඒකට මිල නියම කරන්නේ. දැන් අපි ගත්තොත් ලංකාවේ ප්‍රවාහන පද්ධතිය අර උදේට මිනිස්සු වැඩට එන වෙලාවයි ළමයි ඉස්කෝලේට යන වෙලාවයි ගෙවල් වලට යන වෙලාවයි ඕවා තමයි පීක්ස් දෙක. ওই පීක්ස් වල අපි ගාස්තු අය කරන්න ඕනේ. ප්‍රවාහන පද්ධතියේ බස් වල ඔය හැම එකෙම අය කරන්න ඕනේ. මොකද ඒක අය කරේ නැත්නම් ඒක ඒ පීක් එක අපිට තවත් ආයෝජනය කරන්න වෙනවා ඒ පීක් එකේ ධාරිතාවය වැඩි කරන්න. නමුත් මහරෑ ඇත්තටම කිසි වියදමක් නැහැ. මහරෑ නිකන් දෙන්න බැරි කමක් නැහැ. මේක කොහොමද නිකන් තියෙන දේ. ඒතර අපි පුළුවන් තරම් දිරිමත් කරන්න ඕනේ. අර පීක් එකේ ඉන්න මිනිස්සු පීක් එක නොවන වෙලාවට යන්න පාවිච්චි කරන්න. එතකොට මේක යම් ප්‍රමාණයකට තුලණය වීමක් සිද්ධ වෙනවා. දැන් අපි ඔය කතන්දරේ නියම කරලා දැන් ඒ දවස්වලත් ඔය පැමිණිල්ල තිබ්බා. මේ මම විද්‍යුත් සංස්ථා සභාවේ ඉන්නකොට ලොකු පැමිණිල්ලක් තිබ්බා මේ දත්ත වලට යන මේක ඒ දවස්වල තිබ්බේ විනාඩියට විනාඩිය ආය කරනවා. ඔය පැකේජ් නෑ ඒ දවස්වල. හරි අපි ඒ දවස් තිබ්බ ඩයල් අප් විතරයි. ඩයල් අප් කියන්නේ මේ ටෙලිෆෝන් කනෙක්ෂන් එකට ගෙවන්න ඕනේ. ඒතර ඒ යටතේ මම කිව්වා ඕගොල්ලෝ රාත්‍රියේ ඔයගොල්ලෝගේ නෙට්වර්ක් එක පාවිච්චි වෙන්නේ නෑ. ඒ නිසා අපිට බැරිද මම යෝජනා කරලා මම හිතන්නේ අර පීක් එක වගේ 18 ගුණයක් ලාභද මොකද ඔන්න වගේ මහ විශාල ඩිස්කවුන්ට් එකක් දෙන්න රාත්‍රියේ. ඉතින් ඒක යටතේ ඒ කියන්නේ හැන්දෑවෙත් මම ලොකු ඩිස්කවුන්ට් එකක් දෙන්න උනන්දු කරායි. කොටිම ඊට පස්සේ ඒගොල්ලෝ මට ගෙනලා වෙන්නවා ගම්පහ දිස්ත්‍රික්කේ දැන් පීක් එක හවස 7ට වෙනවා. ඒ කියන්නේ ඉස්සර තිබ්බේ දවල් දැන් මේක රාත්‍රියට ගිහලා මිනිස්සු බලන් ඉඳලා වැඩිපුර කෝල් ගන්න වැඩිපුර ඇමතුම් ගන්න අන්තර්ජාලයට සම්බන්ධ වෙන්නේ රෑ. ඊට පස්සේ මට ගුවන්විදුලි නාලිකාවක හරි ටෙලිවිෂන් එකේ හරි කතා කරනම කවුද කතා කරලා මට බැන්න දොස් කිව්වා. ඔයයි මේ එක දේවල් අලුත් මිල සූත්‍ර ගෙනල්ලා දැන් අපිට රෑ 11 වෙනකම් අපි හැරගෙන ඉන්නවා. අපේ ළමයි එක්ක කතා කරන්න පිටරට ඉන්නේ. මොකද ඒ වෙලාවට තමයි අපිට කතා කරන්න පුළුවන් කියලා. ඉතින් මම මොනව කරන්නද? මම ඕගොල්ලන්ට මොකක් හරි සාහනයක් ලබා දුන්නා. රෑ 11ට ඕගොල්ලෝ කියන්නේ දැන් ඒක මේ මම දවල්ට කියන්නේ. මොකද ඒ අර මූලික ආදායම ආකෘතිය ඇතුළේ ඉඳන් මම වැඩ කරන්න ඕනේ. ඉතින් මේක අත් වශයෙන්ම ඔය ඕනෙම පැකේජ් එකක් කරන් කියත හැකි. ඒ පැකේජ් එකේ නියම වටිනාකම අපි ගමු GB 60යි හරි GB 160යි හරි ඩේ ටයිම් පීක්. අනිත් එක ෆ්‍රී කියලා කියද හැකි. අනිත් එක ඕන දෙයක් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. අපි ඒකේ සීමාවක් දීලා නැහැ. ඕන දෙයක් කරගන්න පුළුවන් කියලා කියත හැකි. ඒක එතනින් එහාට තියෙන පැකේජින් ප්‍රශ්න මාකටිං ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක මිනිස්සුන්ව නොමග යවන සුළු එහෙම නැත්නම් වැඩි මිනිස්සුන්ට වැරදි සංඥාවල් දෙනවා නම් ඒකට කටයුතු කළ යුත්තේ නියාමන කොමිෂන් සභාව. එතකොට අර වැරදි විදිහට අපි මේ ICT එකේ ඉන්නකොට අපි සෑහෙන කතා කරපු දෙයක් තමයි Microsoft සමාගමත් එක්ක විශේෂයෙන් Microsoft සමාගමත් එක්ක අපි කතා කරපු දෙයක් තමයි ඒගොල්ලන්ගේ ඔය සිස්ටම් මේ අර කාලෙන් කාලයට ඒගොල්ලන්ගේ අර මෘදුකාංග අප්ඩේට් කරනවා. අප්ඩේට් කරනකොට මිනිස්සුන්ට සෑහෙන ඩේටා කැපෙනවා. මම හරියට බලලා නැහැ ඒ ගාණ කීයද කියලා. ඒතර අපි අහුව දෙයක් තමයි ඕගොල්ලන්ට බැරිද මෙහෙ ඕක මිරර් කරලා මෙහෙ ආයත ඒ යන දඩේ අඩු කරගන්න. ක්‍රමවේදයක් හදන්න. වෙන රටවල කරලා තියෙනවා වගේ. ඒකට යම් විසඳුම් තියෙනවා. තාක්ෂණික විසඳුම් තියෙනවා. වියදම නැති කරලා දාන්නම නෙමෙයි වියදම අඩු කරන ක්‍රමවේදයන් තියෙනවා. නමුත් වංචනිකව කරනවා නම් ආයතරක් මම කිව්වා වගේ අර පාරිභෝගික සම්බන්ධතා ඒකකයේ හරහා තමයි කරන්න තියෙන්නේ. ඒක වංචනිකව කරනවා. සහ මෙම ශේෂ්ත්‍රය මේ පබ්ලික් යුටිලිටි කමිෂන් එකෙන් ආවරණය වෙන්නේ නැද්ද? දැන් දුරකථන කියන එක සම්බන්ධ ආයතන නියාමනය ඒක දෙකක්. ඒ කියන්නේ පබ්ලික් යුටිලිටි කමිෂන් එකට මේ ගිහිල්ලා මොකක් හරි දෙන්න ඕන විශේෂ පනතකින්. දැන්ට දීලා තියෙන්නේ විදුලිය පමණයි. එතකොට දැන් අපි හිතමු දැන් අලුතෙන් දැන් මේගොල්ලෝ ඊයේ පෙරේදා අනුමැතියක් ගත්තා විදුලි සංදේශ නියාමන ඒ පනත අලුත් කරන්න. අලුත් පනතක් ලියන්න. දැන් ඒකේ යෙද හැකි මේ අපි මෙතන මේ නාරායන්පේට ඔෆිස් එක තවදුරටත් අපිට ඕනේ නැහැ. අපි විදුලි මේ මහජන උපයෝගිතා කොමිසමට යටත් වෙන්නම් කියලා ලියන්න පුළුවන්. මං හිතන්නේ එහෙම ලියයි කියලා. නමුත් ඒක ලියන්න බැරි කමක් නැහැ. මගෙන් ওই ප්‍රශ්නේ ඍජුවම ඒ දවසේ හිටිය අගමැතිතුමා හැව මං කිව්වා මේක
සියලුම අර ඉංග්‍රීසියෙන් තියෙනවනේ all eggs in one basket කියලා. සියලුම දේ එක බාස්කට් එකේම දැමීමෙත් යම් ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා මේ දැන් අපි ගමු තැපැල් සේවය. ඒ වගේ ඒවට ආශ්‍රිත දේවල්. ඒකේ නියාමන ක්‍රමවේදයන් ටිකක් වෙනස්. මොකද මේකේ යම් තරංගකාරීත්වයක් තියෙනවා. විදුලි බලය, ජලය වගේ දේවල් වල තරංගකාරීත්වයක් හඳුනා ගන්න අමාරුයි. ඒ නිසා මේ දෙක ටිකක් වෙන් කරලා තිබ්බොත් වරදක් නැහැ කියලා. නමුත් ඒක හරි උත්තරයක් දැනද්ද කියලා ඉතින් පස්සේ තමයි කියන්න වෙන්නේ. නීතිඥ විරංජන හේරත් මහත්මයා පොඩ්ඩක් කර අපේ අසන්න හපු ප්‍රයිවසි ප්‍රශ්නය මොකක්ද ඔබේ උත්තරේ? අන්මියුට් කරන්න. හරි. එතනදී සරලව කියනොත් දැන් ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පැහැදිලිවම අපි දන්නවා මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයක් තියෙනවා, 3 වෙනි පරිච්ඡේදය. ඒකේ මේ right to privacy කියන එක නැත්තම් පෞද්ගලිකත්වයට තියෙන අයිතිය කියලා අපිට සිංහලෙන් කියන්න පුළුවන්. ඒ ගැන වෙනමම විශේෂයෙන් සඳහන් කරලා නැහැ. ඒ නිසා අපිට right to privacy කියන එක අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් සහතික කරපු අයිතියක් කියන එක පිළිගන්න බෑ කියන කාරණේ තමයි මූලිකව කියන්න තියෙන්නේ. හැබැයි එහෙම වුණාට ලංකාවේ අධිකරණයේ යම් අවස්ථාවලදී මෙහි තියෙන වැදගත්කම කතා කරලා තියෙනවා. මට මතක විදිහට හේවාගම කියන කේස් එකක් තියෙනවා. ඒ කේස් එකේදී ඔය පෞද්ගලිකත්වයට තියෙන අයිතිය ගැන පිළි අරගෙන තියෙනවා. ඒ වගේම තමයි එක සන්ඩේ ලීඩර් නඩුව මට මතක විදිහට ඩෙෆර්මේෂන් කේස් එකේදීත් ඔය වගේ පෞද්ගලිකත්වයට කෙනෙකුගේ තියෙන අයිතිය පිළිබඳව කතා කරලා තියෙනවා. ඒ වගේම එක්තරා නඩුවකදී ඔය හිටපු වගේ මිනිසුරු ශිරාණි බණ්ඩාරනායක මහත්මිය කියලා තියෙනවා. අර කෙනෙක්ගේ අර ඔබ අර මතු කරපු ප්‍රශ්න මතු කරපු ආකාරයත් එක්ක මම කියන්නේ අර කෙනෙක්ගේ පෞද්ගලික කාමරවලට ඇවිල්ලා බලන්න රජයට අයිතියක් නැහැ. බිත්ති හතර කරන දේවල් දැනගන්න අයිතියක් නැහැ කියන මට මතක විදිහට අර දන්කොටු හලාවත ඩැනී versus හලාවත ඩැනී versus OIC චිලව්. OIC චිලව්. ඒ නඩුව ඉතින් තමයි ඉගෙන කතා කරලා තියෙන්නේ. නිසා මේ වගේ අර යම් අධිකරණමය ප්‍රවේශයන් ටිකක් තියෙනවා. හැබැයි අපි ලෝකයේ අනිත් ජුරිස්ඩික්ෂන්ස් අනික් අධිකරණ බල තියෙන රටවල් එක ගත්තොත් ඒ රටවල් වල මේ ප්‍රයිවසි පෞද්ගලිකත්වයට තියෙන නීතිය දියුණු වෙලා තියෙන විදිහට ඒකට විශේෂිත නීතිය ඇවිල්ලා වෙනම දියුණු වෙච්ච ස්වභාවයක් ලංකාවේ නීතිය තුල නැහැ. හැබැයි ඒකෙන් මම අදහස් කරන්නේ මේ ආණ්ඩුවට හරි නැත්නම් වෙන පාර්ශවයකට හරි රජයට හරි කොයිම මේ තැනකට මේ ඔබේ දුරකථනයට සවන් දෙන්න ඔබේ තියෙන data ටික අරගෙන බලන්න එහෙම අයිතියක් ලැබිලා තියෙනවා කියලා. හුඟක් වෙලාවට මම නම් මේක දකින්නේ අර මේ දැන් බය කිරීමකුත් තියෙනවා. දැන් මම දැක්ක අද ඊයේ වගේ කොහේ හරි මේ සමාජ මාධ්‍ය පුරාම යනවා එක මේකක් මේ ඔබ බලාගෙන නිල් චිත්‍රපට නිල් මොනවත් වැඩිහිටි චිත්‍රපටි එහෙම බලන්න එපා. බැලුවොත් පොලිසිය එනවා ගෙදරට කියලා. බලපු ගමන් පොලිසි කණ්ඩායමක් ගෙදරට එනවා. ඒක කොහොමද ඒක ලංකාවේ නීතියෙන් ඒ බැලීම කියන එක වරදකුත් නෙමෙයි. පැහැදිලි කොහොමද බැලීම වැරදක් කියලා නීතිය කොහෙවත් දක්වලා අපිට නිකන් ටෙස්ට් කරලා බලන්න හිතනවා බලලා එනවද කියලා පොලිසිය. එහෙම පොලිසියට එන්න හැකියාවකුත් නැහැ. පරිවේක ලෝක අර කාරණේ මතුවෙන්නේ අර දැක්කනේ අර අපි දැක්කර ළමාපචාර මඩ පවත්වන්න ඒ චයිල්ඩ් ප්‍රොනෝග්‍රැෆි අප්ලෝඩ් කරනකොට ඒ ගැන හොයන්න ටූල් එකක් ගෙනල්ලා තියෙනවා. ඒ අනුව එහෙම අප්ලෝඩ් කරන දේවල් හොයන්න පුළුවන් කියලා. ඒවා හොඳ දේවල්. ඒවා වෙන්නම ඕන. ඒක ලෝකේ අර බුඩාපෙස්ට් කන්වෙන්ෂන් කියන එක මේ අන්තර්ජාල පහසුකම් පිළිබඳ මේ සයිබර් අපරාධ පිළිබඳ තියෙන කන්වෙන්ෂන් එකලුත් පිළිගත දෙයක්. ඉතින් අපිත් ඒකේ පාර්ශව කරුවා. ඉතින් මේවත් එක්ක බලද්දී එහෙම මේ අර හුඟක් වෙලාවට තියෙන මේක අර එක දෙක කරලා කියන අර කාක් පිහට්ටේ කතාව වගේ තමයි. මොකක් හරි වුණාම ඒක බොරු ප්‍රචාරයක්. ඉතින් නමුත් මට කියන්න තියෙන සරලව අර පැහැදිලිව ලංකාවේම පෞද්ගලිකත්වයට තියෙන අයිතිය පිළිබඳ නීතිය දුන්නා. හැබැයි මම දන්න විදිහට මේ වෙනකොට යම් පනතක් කෙටුම්පතක් ඩ්‍රාෆ්ට් එකකින් තිබෙනවා කියන ආරංචියක් තියෙනවා. ඒ වගේම තමයි දැන් අපේ පෞද්ගලික දත්ත ඔබ අර පැහැදිලිව කිව්වා දැන් අපේ Facebook එකේ තියෙන දේවල් දැන් Facebook එකේ තියෙන දෙයක් බලන්න පුළුවන් කාට හරි. අපිට ඒක බෑ කියන්න බෑනේ. ඒක අපි සමාජ මාධ්‍යෙට පුදා. හැබැයි ඒව දිහා බලලා අපි ගැන කෙනෙකුට තීරණය ගන්නත් පුළුවන්. ඒක මොකද අපි අවකාශයට පුදහැරීමක් කරනවානේ. හැබැයි අපේ WhatsApp message එකක් බලනවත් කියලා බලනවද පුළුවන්ද? ඒක කියවන්න පුළුවන්ද? අපේ ටෙලිෆෝන් රෙකෝඩ් කරන්න පුළුවන්ද? ඒව පැහැදිලිවම මේ හැබැයි කෙරෙනවා. දැන් අපි දන්නවා දැන් WhatsApp දේවල් වුණත් අර මේ දවස්වල යන Pegasus ස්කැන්ඩල් එකත් එක්ක ලෝකේ එහෙම හුඟක් දේවල් වෙනවා. ඉතින් මේ ඩිජිටල් වර්ල්ඩ් එක ඇතුලේ මම නම් පෞද්ගලිකව විශ්වාස කරන විදිහට මේ එහෙම අපිට ප්‍රයිවසි කියන එක තියාගන්න බෑ. මගේ අදහස නම් දැන් අපි මේ සියලු දේ අපි විවෘත කරලා තියෙන්නේ මේව කරනකොට. හැබැයි ඒක තමයි තියෙන අපේ තියෙන ලොකුම අඩුවක්. දැන් අපි වගේ රටවල් වල ඒ තාක්ෂණීය දියුණු විදිහට බාර ගන්නවා, ඒන සියලු දේවල් බාර ගන්නවා. හැබැයි අනික් පැත්තෙන් අර ප්‍රයිවසි කියන ලෝ එක සම්බන්ධයෙන් අපිට මොකක් හරි ඩැමේජ් එකක් වුණොත්, හානියක් වුණොත් ඒක වළක්වා ගන්න තියෙන නෛතික ප්‍රතිකර්මත් ඊට සමගාමීව දියුණු වෙලානේ. ඉතින් මේ දෙකම බැලන්ස් වෙලා යන්න ඕන දෙයක්. ඉතින් අපේ මේ නීතිය නැතිකම ලොකු අඩුපාඩුවක්. හැබැයි ඔය කියනතර විදිහට අරක බලනවා මේක බලනවා කියන ඒවා හුඟක් ඒවා නිකන් අර කටකතා සහ මේ ප්‍රායෝගික නැති දේවල්.
හැබැයි එහෙම කියලා මේ අපේ දත්ත ආරක්ෂා කරගන්න ප්‍රයිවසි ගැන ප්‍රශ්නයක් આવත් නැති කරගන්න නීති නැත්තේම මේ නැත්තේම නෑ කියලා කියන්නත් බෑ. දැන් සමහරලාට ගත්තොත් පරිගණක දැන් කම්පියුටර් ක්‍රයිම් ඇක්ට් එක වගේ එකක් ගත්තොත් කාගේ හරි ඒක යටතේ අපරාධමය වරදක් කරලා තියෙනවා කාගේ හරි අපි වෙන කම්පියුටර් එකකට පිවිසෙනවා නම් ඒකේ data හොරා ගන්නවා නම් එහෙම නැත්නම් අපි ඒගොල්ලන්ගේ password එකක් ළඟ තියන එක misuse කරනවා නම් ඒ හැම දෙයක්ම වැරදි බවට පත් කරලා තියෙනවා. ඒ නිසා ඒකේ එහෙම approach එකක් තියෙනවා. ඉතින් මට conclusion එකක් විදියට කියන්න තියෙන්නේ මේ හරි අපහැදිලි අපේ නීතිය ඇත්තටම පැහැදිලි කිව්වොත් මොකද අපිට මේ කම්පියුටරේ ඇවිල්ලා ටික දවසක් ගිහිල්ලා ඒව දිහා බලලා තමයි ඒකට නීති හැදෙන්නේ. නමුත් අපේ නීති හැදෙන්නත් හරි පරක්කුයි. හරි. ඒ නීති හැදෙන්නත් හරි පරක්කුයි. ඒ නීති හැදීම පිළිබඳව තියෙන ඩිසයින්. හුඟක් වෙලාවට අපේ සමහර නීති හැදෙද්දි කොහේ හරි රටක තියෙන ඇක්ට් එකක් ගෙනල්ලා ඒක සිංහලට පරිවර්තනය කරලා අපේ නීතිය බවට පරිවර්තනය කරනවා මේ. ප්‍රසිද්ධිය අපිට කතා කරන්න පුළුවන් ප්‍රශ්නේ. ඉතින් අපේ තියෙන සිස්ටම් උත් ඒ ප්‍රශ්න දිනන නමුත් පැහැදිලිවම මේ නීති තියෙන්න ඕන. ඒ නීති ලංකාවේ නැත්තේම නෑ ඉතා සුළු ප්‍රමාණයකට තියෙනවා. හැබැයි ඒවා හරියට ඒ ප්‍රශ්න ඇඩ්‍රස් කරලා නෑ. හැබැයි අනිත් කාරණේ තමයි අනිත් පැත්තෙන් කියන්න තියෙන්නේ. එහෙම කියලා මේ තාක්ෂණික ලෝකේ අපිට එහෙම පෞද්ගලිකත්වයකුත් නෑ. හැබැයි පෞද්ගලිකත්වයක් මේ මෙහෙම මේවල් කරනවා කියලා හුඟක් වෙලාට කරන දේවලුත් හුඟක් ප්‍රායෝගික ලෝකේ වෙන්නේ නැති දේවල්. මම හිතන්නේ මේ ප්‍රශ්නට උත්තරේ මගෙන් ලැබෙන්න ඇති. මොකද ඒක ලොකු පරාසයක ප්‍රශ්නයක් මේ කෙටියෙන් කොහොමද උත්තර දෙන්නේ කියන එක ගැටලුවක්. මට චුට්ටක් විස්තර කරන්න පුළුවන් නම් මේ ඇත්තටම විදුලි සංදේශ පනතේ 991 අංක 25 පනතේ තියෙනවා මේ ඔෆෙන්සස් ගණනාවක් නියම කරලා පිටිපස්සේ ඒවායේ තියෙනවා ඔය වෙන කෙනෙක්ගේ ඇමතුම් වලට සවන් දීම වරදක් අරෝමියෝ කියලා තියෙනවා. ඒ සීමාවන් තියෙනවා. ඒතර ඒවා ආණ්ඩුවට බලපාන්න හැටි අරෝමියෝ ඒක අර්ථ නිරූපණය කරන්න ඕනේ. නමුත් ඒක ඇතුලේ තියෙනවා මේ ඕකට අවශ්‍ය සෑහෙන දුරට අවශ්‍ය ප්‍රතිපාදන තියෙනවා. ඊළඟට මේ අර හේරත් මහත්මයා කිව්වා වගේ මේ ඕවා වැඩි හරියක් කියන්නේ බොරු. දැන් WhatsApp එක අත් වශයෙන්ම encrypted end to end. එතකොට අර Pegasus තාක්ෂණයෙන් කරලා තිබ්බේ WhatsApp එක කඩලා නෙමෙයි. ෆෝන් එක ඇතුලේ අපි එන්ටර් කරන දේවල් WhatsApp එකට යන්න කලින් ඒ කියන කීස්ට්‍රෝක්ස් අල්ලගන්න ක්‍රමවේදයක් තමයි ඒගොල්ලෝ හදලා තිබ්බේ. ඒක සුවිශේෂ දෙයක්. ඒක ලංකාවට ගෙනාවද නැද්ද කියන එක තාම මම හිතන අපේ මධ්‍යවේදීන් නැති වෙන්න ගවේෂණය කළා නැහැ. මොකද ඉන්දියාවේ නම් ගෙනාව බව දැන් පැහැදිලි. ඒක පාවිච්චි කරව බවත් පැහැදිලි. බොහෝ දුරට කරේත් ඉන්දියාවේ රාජ්‍ය ආයතනයක් කියන එකටත් සාක්ෂි දැන් සෑහෙන ගොඩනැගීම් පවතිනවා. නමුත් ලංකාවේ එහෙම දෙයක් කළාද නැද්ද කියන එක ගැන මම හිතන්නේ කවුරුත් ඇති වෙන්න ප්‍රශ්න අහලා. අනිත් අවසාන වශයෙන් අර දත්ත ආරක්ෂණ පනත අජිත් පී පෙරේරා මහත්මයා අමාත්‍යවරයා වශයෙන් ඉන්නකොට අත්වශයෙන්ම කෙටුම්පතක් ඇදුවා. ඒ කෙටුම්පත පිළිබඳ යම් මහජන උපදේශනයන් කටයුතු ගණනාවකුත් තිබ්බා. මං දන්න හැටියට තව සති ගානකින් ඒකේ පරිවර්තන කටයුතු ඉවර වෙලා ඒ දාතිබ්බ පනතම නෙමෙයි. නමුත් ඒ මත පදනම්ව එන කෙටුම්පතක් සාකච්ඡාවට ඉදිරිපත් වෙයි කියලා කියන්න පුළුවන්. ඒක යටතේ ඔකට අවශ්‍ය ප්‍රතිපාදනත් තියෙනවා. දැනටත් ICTA වෙබ්සයිට් එකේ මහජන උද්දේශනය සඳහා ඒක පළ කරලා තියෙනවා කෙටුම්පතක් විදියට. මේ මෑතකදී පළ කරා. හරි ඒ කියන්නේ එහෙනම් මම අර සතියකින් කියලා කිව්ව එක දැන් ඇවිල්ලා. හැබැයි ඒක ඉංග්‍රීසි විතරයි තියෙන්නේ. දෙමළ සිංහල පරිවර්තන කටයුතු කරමින් පවතිනවා කියලා තමයි මට ආරංචි කළා තියෙන්නේ. හරි. හොඳයි. දැනට මේ ප්‍රශ්නයක් අහලා තියෙනවා මේ පාරවල් කඩලා කේබල් එලන එක ගැන. මං හිතන්නේ ඒ ප්‍රශ්නය අපි කවුරුත් දන්නවා. එකක් තමයි එකෙන් වෙන හානියක් වෙනවා නම් පාර සහ ඒකේ රිසර්වේෂන් එක අයිති වෙන්නේ අදාළ බලධාරීන්ට. ඒ කියන්නේ RDA හෝ එහෙම නැත්නම් පළාත් මාර්ග මේ පළාත් අධිකාරීන්ට එහෙම නැත්නම් පළාත් පාලන ආයතනවලට. එතකොට ඒ අයගේ වගකීමක් වෙනවා ඒවා නියම විදිහට නඩත්තු කරන එක. ඇත්තටම එවැනි වෙලාවල් වල මම දන්නා පරිදි විශාල මුදලක් අය කරනවා ඒ ජල නල එලනවා නම් කේබල් එලනවා නම් ඊට කලින් කඩන්න කලින් සල්ලි බැඳලා ඇවිල්ලා තමයි පාර කඩන්න ඕනේ. එතකොට ඒ නඩත්තු කරන්න යන වියදම ඒ අධිකාරිය විසින් අය කරගන්නවා. ජල සම්පාදන හෝ විදුලි බල හෝ දුරකථන සමාගම් වලින් අය කරගෙන තමයි ඒක කරන්නේ. එතකොට ඇත්ත වශයෙන්ම අපි බනින්නේ ටෙලිකොම් එකට වුණාට ටෙලිකොම් එකේ ගාන ගෙවලා තියෙන්නේ වෙනකොට. ඒ නඩත්තුව කරන්න නැති ප්‍රශ්නේ තමයි මම දන්න තරමින් කරන්නේ. දැන් ජල සමතාවක් ලබා ගන්න මේ ජගත් පොඩි මේකක්. දැන් සමහර රටවල් වල අපිත් ඒක උත්සාහ කරා මෙහි අයටත් ඒක ඒත්තු ගන්නන්න. මේ කොන්ඩුයිට්ස් දාන්න පුළුවන්. ඒ කියන්නේ කොන්ඩුයිට් එක කියලා කියන්නේ ඒක නිකන් ලොකු බටයක් වගේ දෙයක්.
ඒ බටේ තියෙනවා පාර යට. එතකොට ඒකට විවිධ අයගේ සම්බන්ධතා ඒක ඇතුළට දාලා ඒකට ගස්සක් ගෙවත හැකියි. එතකොට පාර හරීමක් සිද්ධ වෙන්නේම නැහැ. දැන් අපි ගත්තොත් අපේ ඔය එක්ස්ප්‍රස් වේස් අධිවේගී මාර්ගවල බොහෝ දුරට ඕක තියෙනවා. චීනයේ එහෙම ඒක දැන් සෑහෙන දුරට ඩිග් වන්ස් කියලා එකපාරක් හරන්න කියන නීතිය සාමාන්‍යයෙන් පොදුවේ මේවා කරලා තියෙනවා. අපේ කොහොම හරි දැන් වෙලා තියෙන්නේ මේ පාරක් හදනකොට මේ දෙපැත්තේ කාණු ටිකවත් හදන්නේ නැති රටකනේ අපි ඉන්නේ. දෙපැත්තේ කාණු ටික හදන්නේ නැහැ. ඊට පස්සේ පාර ඊටාම වේගයෙන් ඊටාම මේ ශීඝ්‍රයෙන් නැස්ති වෙනවා. නැස්ති වුණාම තව කොන්ට්‍රැක්ට් එකක් දීලා ඒක අලුතෙන් හදනවා. එහෙම නැතුව අරක හරියට පවත්වාගෙන යන්නේ නැහැ. ඔන්න ඕකයි තියෙන ප්‍රශ්නේ. අවසාන ප්‍රශ්නයක් ඒක අසන්නෙකුත් යොමු කරලා තියෙන ප්‍රශ්නයක්. දැන් අපිට ටවර් ගහන්නේ නැතුව වෙන ක්‍රමයක් නැද්ද? දැන් Google Loom වගේ ක්‍රමයක් අපි අත්හදා බලන්න හැදුවා. දැන් මේ ගැන මොකද මේ මහාචාර්යතුමා ඔබේ අදහස? නෑ දැන් හැම එකෙම තියෙන්නේ මෙහෙමනේ. දැන් අර මං කිව්වනම් අර කිසිම ලෝකයේ කිසිම දෙයක් මිලේ ලැබෙන්නේ නැහැ කියලා. එතකොට අපි බලන්න තියෙන්නේ මේ යම් කටයුතු වල තියෙන වියදම කොහොමද කියලා. වියදම අවම කරගන්නේ කොහොමද කියලා. දැන් අපේ රටේ අපේ වගේ රටවල් වල තියෙන අත්‍යවශ්‍යම ලෝකයේ සංසන්දනාත්මක බැලුවම අඩු පැත්තේ තමයි අපේ දත්ත වියදම්. අපිට ඒක අපි පුද්ගලිකව නොතේරුණාට සංසන්දනය කළ බැලුවම අඩු වියදමට තමයි අඩු ගාස්තු වලට තමයි අපි මේ සේවාවන් ලබා ගන්න. එහෙමනම් අපි කරන්න තියෙන්නේ වියදම් අඩු ක්‍රමවේදයන් වලින් තමයි මේක කරන්න තියෙන්නේ. දැන් ඔය Google Loon කතාව ලංකාවේ ඒක බොහොම උපතෝ කොටික ප්‍රශ්නයක්. ඒක ලංකාවට ගෙනාවේ ඇයි මොකක්ද ඒ කතාව යන ආදී වශයෙන්. ඒක ඇත්ත වශයෙන්ම උචිත වෙන්නේ මේ ජනගහනයේ සාන්ද්‍රණය ඉතාමත්ම අඩු අපි ගමු මියන්මාරය එහෙම නැත්නම් මොංගෝලියාව වගේ රටවල් වලට ඒක ඉතාම සුදුසු තාක්ෂණයක්. ලංකාව වගේ ජනගහන සාන්ද්‍රණය ඝනත්වය බොහොම ඉහළ තැනකට එච්චරම සුදුසු නෑ ඇත්තටම. ඉතින් මෙහි කරන්න තියෙන්නේ ඔය ටවර් හරහා තමයි ලාභයට කරගන්න තියෙන ක්‍රමේ. දැන් වෙලා තියෙන අපි ටවර් හදන එකත් වියදම් වැඩි කරනවානේ අන්දු ඒවට බදු ගහලා අධෛර්යමත් කරනවානේ. ඉතින් කොහොම හරි ඔය හැම එකම සංසන්දනය කරලා බලන්න තියෙන්නේ කෝකටද සල්ලි බෙදා යන්නේ කියලා. මොකද ඒක වියදම් වැඩි වුණාම ඒක ඉතින් ගාස්තු වලින් රිකවර් කරගන්න ඕනේ අවසාන විග්‍රහය. අන්න ඒකයි යථාර්ථය. එහෙම නැත්නම් ඉතින් ඔය අපේ විදුලි බල මණ්ඩලය එහෙම නැත්නම් ලංගම එහෙම නැත්නම් දුම්රිය සේවය වගේ එහෙම නැත්නම් ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් වගේ ඒ කියන්නේ බිලියන ගණන් පාඩු ලබන ආයතන පවත්වාගෙන යන්න පුළුවන්. අන්න ඕකයි තියෙන විකල්පය. කියන්නේ ඒක පියව ගන්නවා නම් පියව ගන්න ඕන අඩු පිරිවැයක් යන ක්‍රමවේදයන් තුලින්. එකම කුළුණකින් ඔක්කොගෙම සේවා ලබා ගැනීමක් කරන්න බැරිද? එකම කුළුණක් කියලා කියන්නේ දැන් මෙහෙමයි. මොබයිල් තාක්ෂණයේ තියෙන්නේ මේ එකම සංඛ්‍යාතය නැවත නැවත පාවිච්චි කිරීම. ඒ කියන්නේ මේ දැන් අපි තුමු මේ දෙමටගොඩ පාවිච්චි කරන එක ආයි දෙහිවල පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඒක අඩු බලයක් ඇතුව දෙමටගොඩ විකාශනය කරලා ඒක බාධාවක් වෙන්නේ නැහැ අර දෙහිවල හරි ගල් කිස්සේ තියෙන එකකට. මොකද ඒකේ තියෙන්නේ ඈත නිසා. ඒ නිසා දැන් එහෙම ඒ සෙලියුලර් කියන ඒ ශෛලිය කියන වචනේ පාවිච්චි කරොත් අපිට අනිවාර්යෙන් සිද්ධ වෙනවා දෙහිවල කුළුණක් තියෙන්න ඕනේ ගල් කිස්සේ හරි කොහරි තව නෙවෙයි දෙමටගොඩ එකක් තියෙන්න ඕනේ ගල් කිස්සේ එකක් තියෙන්න ඕනේ යන ආදී වශයෙන් කියන්නේ. ඒක ඇත්ත. මුළු කොළඹටම එක කුළුණක් දාලා හරියන්නේ නැහැ. අර සමහරු හිතනවානේ මේ නෙළුම් කුළුණේ මේ ඔක්කොම කරන්න පුළුවන් කියලා. එතකොට එන්නේ මේ සෙලියුලර් ආකෘතිය නෙමෙයි. ඒ එන්නේ අර පරණ මේ ගතානුගතික ඔය ටෙලිවිෂන් ඇනලොග් ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එක තමයි ඒක හරියන්නේ නැහැ මේ දුරකථන සේවාව. නමුත් එක කුළුණක විවිධ සමාගම් වල ඇන්ටෙනා එල්ලන්න පුළුවන්. ඒක අනිවාර්යයෙන් කරන්න පුළුවන් දෙයක්. ඒක දැනටත් කරන දෙයක්. ඒකට අවශ්‍ය දිරිගැන්වීම් මම හිතන්නේ දැන් ඕනෝට වැඩියත් එක තියෙනවා. දැන් අර 17 බජට් එකේ තිබ්බ බද්දෙන් කරන්නේ ඒක දිරිගැන්වීම් තවත් ශක්තිමත් කිරීම. මොකද ඒකේ ආය කරන්නේ කුළුණ. ඒතර කුළුණු දෙකක් තිබ්බ අය ගලවනවා දෙවෙනි කුළුණ. අනිත් තමන්ගේ ඇන්ටෙනා ගිහලා අරක එල්ලනවා. ඉස්සරට වැඩිය දැන් මේ තාක්ෂණي දියුණු වෙලා දැන් ඔය ඇන්ටෙනා සෑහෙන පොඩි. අර ඉස්සර වගේ වෙනම කැබින් දාගෙන එයා කන්ඩිෂනර් දාගෙන ඒවම කරන්නේත් නෑ දැන්. ඉස්සර එයා කන්ඩිෂනර් තිබ්බනේ හැම කුළුණකම ඒව දැන් නෑ.
ඉතින් ඕක කරන්න පුළුවන්. හැබැයි අර කුළුණ හදන වෙලාවේ ඒකට දරන්න පුළුවන් බර කොච්චරද කියලා ඒගොල්ලන්ගේ යම් නිගමනයක් තියෙනවා. නිකන් පස්සේ අපිට මේ ආණ්ඩු නිලධාරීන් හැටියට ගිහිල්ලා කියන්න බෑ මේක ඕන තරම් එල්ලපන් කියලා. එතකොට ඒක කඩාවැටුනහම ඒකට වන්දි ගෙවන්න වෙනම කොට්ටයක් ලෑස්ති වෙන්න. ඒකට බර දරන්න පුළුවන් ප්‍රමාණය තමයි එල්ලන්න පුළුවන්. හොඳයි අපේ කාලය බොහෝ ගිහින් තියෙන අපි පැයකට සීවා කරත් දැන් පැයකමාරක් විතර කාලය ගත වෙලා තියෙන ඔබේ උනන්දුව නිසාම. නමුත් අපි සමාප්ත කළ යුතුයි. මම අවසාන වශයෙන් මේ සම්බන්ධ විනාඩියකින් අවසන් අදහස් දැක්වීමට විරංජන හේරත් මහත්මයාට පළමුවෙන් ආරාධනා කරනවා. අවසාන වශයෙන් ඔබේ අදහස් සම්පින්ඩනය කරන්න. මිනිත්තුවකින්. අන්මියුට් කර. ජාල අයිතිය කියන එක අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය කොටසක්. ඒක හැබැයි අපේ ශ්‍රේෂ්ඨාධිකරණයේ ලංකාවේ කොහෙවත් තාම අර්ථකථනයටක් වෙලා නැහැ. ඒ නිසා මට මෙතන මේ තියෙන සිවිල් මෙතන අපි දන්නවා මේ තරුණ වෘත්තිකයන්ගේ සංවිධානයේ මේ වගේ සිවිල් සංවිධාන තියෙනවා. ඒකට මේකට මම යෝජනාවක් විදිහට කරන්න කැමතියි. අපිට යම් ප්‍රවේශයක් ගන්න පුළුවන් නම් අධිකරණයේ ප්‍රවේශයක් වෙන්න පුළුවන්. ඒ වගේම මෙදිහත් වීම කරන්න පුළුවන් නම් අන්තර්ජාල අයිතිය අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියේ කොටසක් කියන එක අපිට පැහැදිලි කර ගැනීම සඳහා වඩා එක කොටසක් තමයි. නමුත් ඒ තියෙන දේ ලංකාවේ අධිකරණයේ පද්ධතිය ඇතුලේ අර්ථ නිරූපණය කරගන්න යම් ප්‍රවේශයක් ගන්න පුළුවන් නම් ඒක හොඳ දෙයක් වෙයි. ඒ වගේම තමයි අර මෙතනදී මතුවෙච්ච කාරණයක් එක්ක right to privacy කියන ප්‍රශ්නේදී තියෙන ගැටලු ටික විසඳ ගැනීම සඳහා යම් කතිකාවතක් සමාජය තුළ ගොඩනගන්න පුළුවන් නම් ඒකත් හොඳ දෙයක් වෙයි. ඒ කරුණ දෙක මට විශේෂයෙන් කියන්න තියෙනවා. ඊළඟට මට කියන්න තියෙන මේ මාතෘ තේමා විදියට ගත්තොත් මේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය සහ ඒකට මේ ඩේටා වල මිල ගණන්, දත්ත වල මිල ගණන් සමාගම් වලින් ලබා දෙන මිල ගණන් පිළිබඳ ප්‍රශ්නේදී ඒකට අදාළව මම සඳහන් කරපු ආකාරයට ඒක අයිතිවාසිකමක් විදිහට මේ පොසිටිව් රයිට් එකක් විදිහට ක්‍රියාත්මක කරගන්නේ කොහොමද කියලා ලංකාවේ යම් බලපෑමේ කණ්ඩායම් වලට සිවිල් සමාජයට ක්‍රියාකාරී වෙන්න පුළුවන් තමන්ගේ සීමාවල් ඇතුලේ. ඒ වගේම තමයි මම අර පෙර සඳහන් කළ විදිහට පාරිභෝගික ආරක්ෂණ නීතියට යම් ක්‍රියාකාර ගන්න පුළුවන්. ඒකේ මහාචාර්යතුමා එකට එකතු කරා විදේශ සංදේශ නියාමන කොමිසමෙත් ඒ සම්බන්ධයෙන් යම් නියාමනයක් තිබ්බයි කියලා. ඉතින් මේ සියලු දේ එකතු කරගෙන නීතිය තියෙන මේ මං කියන්නේ නීතිය නැත්තෙම නෑ. නීතිය තියෙනවා. ඒවා අපි යම් තාක් දුරකට සක්‍රිය කරගන්න පුරවැසි දායකත්වයක් ලබා ගන්න පුළුවන් නම් ඒක තමයි මං හිතන්නේ මේ වගේ සාකච්ඡාවකින් අවසානයේ අපි බලාපොරොත්තු වෙන්න දෙනවා කියන්නේ. අපි හැමදාම මේවා කතා කරනවා මෙහෙම එකක් නීතිය තියෙනවා කියනවා. හැබැයි මේකේ අපි දකින්න අපි කොහොමද මේක අරන් ඉස්සරහට යන්නේ කියන කාරණේ පිළිබඳ ගැටලු තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ සාකච්ඡාව හරහා අපි ගන්න ඕන මම ඔය වතු කරලා කිව්ව කාරණා තුන ඔස්සේ අපිට සිවිල් සමාජයේ ක්‍රියාකාරීකයන් විදිහට මේකට සම්බන්ධ වෙන්න පුද්ගලයන්ට ඒ වගේම පාරිභෝගික විදිහට වෙන්න පුළුවන් පුරවැසියන් විදිහට අවසානයේදී යම් මැදිහත් වීමක් කර ගැනීම සඳහා ප්‍රවේශයක් ගන්න කියන ඉල්ලීම තමයි මට කරන්න තියෙන්නේ. අපි එකතු වෙලා ඒක කර ගැනීම සඳහා කටයුතු කරමු කියන ඉල්ලීම ඉදිරිපත් කරන්නත් කැමතියි. බොහොම ස්තුතියි විරංජන හේරත් මහත්මයාට. අපි අවසාන වශයෙන් මේ වැඩසටහන සමාප්තිය සඳහා අවසාන වශයෙන් රොහාන් සමරජීව මහත්මයාගේ සම්පින්ඩන අදහස කුමක්ද? අපිට වඩා හොඳ දත්ත අයිතියක් සඳහා අපි කළ යුත්තේ කුමක්ද කියන පිළිබඳ අදහස් ඔබගේ කෙටියෙන්. අර නෙගටිව් රයිට් එකක්. මේක කියන්නේ ඒට හානි කරන්න එපා. අපිට මේකේ අයිතියක් තියෙනවා, භාෂණයේ අයිතිය තියෙනවා, අපිට සංනිවේදනයේ අයිතිය තියෙනවා. ඒකට බාධා කරන්න එපා කියලා කරන්න ගොඩාක් දේවල් තියෙනවා. ඒ කියන්නේ මේ ආණ්ඩුව අනවශ්‍ය බදු ගැහිම්, අධෛර්යමත් කිරීම, බාධා පැමිණවීම එවැනි දේවල් ගොඩාක් මහා විශාල ප්‍රමාණයක් තියෙනවා ආණ්ඩුව පැත්තෙන් කරන. ඒතර ඒවට විරුද්ධ වෙන්න මම හිතන්නේ අපිට ඒ නෙගටිව් රයිට්ස් කියන අයිතිය සන්දර්භයේ යටතේ සෑහෙන විරුද්ධ වෙන්න පුළුවන්. ඊට අමතරව මම විශ්වාස කරනවා හෙට අනිද්දාම මේ සමාජ මාධ්‍ය විශේෂයෙන් සමාජ මාධ්‍ය සීමා කරන්න, ඒවට බාධා පමුණුවන්න, ඒවට වාරණය කරන්න නීති රීති සහ ක්‍රියාදාමයන් එනවා කියන එක. එතකොට ඒවට මුහුණ දෙන්න පුළුවන් අපිට මුහුණ දිය යුතුයි සක්‍රියව මේ නෙගටිව් රයිට්ස් රාමුව ඇතුලේ. මගේ මතයක් තියෙනවා අයිසරක එක විවාදාත්මක බව මම දන්නවා. අපි ඒක තවදුරටත් කතා කරන්න ඕනේ. පොසිටිව් රයිට්ස් කියන ඒවා මේ දානවා නම් දාන්න තියෙන්නේ අපි ගත්තොත් පානීය ජලය වගේ දේවල්. පානීය ජලය නැතුව මිනිස්සුන්ට ජීවත් වෙන්න බෑ. නමුත් ලංකාවේ සෑහෙන ජනකායකට පානීය ජලය පිළිබඳ ප්‍රශ්න අද තියෙනවා. ඒත් අපි ඒක පොසිටිව් රයිට් එකකට පිළිගන්නේ නැහැ. අපි ඒක දෙන්නේ නැහැ. ලෝකේ බොහෝ රටවල
ඒවත් දෙන්නේ නැහැ ඒ විදිහට. ඉතින් මං හිතන්නේ ඔය පොසිටිව් රයිට්ස් ආකෘතිය අනුව ඒක ඉතින් බැලුමට නම් බොහොම ආකර්ශනීයයි. නමුත් ප්‍රායෝගිකව කරන්නේ කොහොමද කියලා ප්‍රශ්නයකුත් තියෙනවා. එතන ඒ විවාදයට සහභාගී වෙන්න කලින් අපිට හුඟක් දේවල් තියෙනවා. අර නෙගටිව් රයිට්ස් යටතේ තියෙන නීති රීති යටතේ එහෙම නැත්නම් අලුතෙන් ගේන නීති වල තියෙන ප්‍රශ්න යටතේ අපි ගත්තොත් දත්ත ආරක්ෂණ නීතිය. එහෙම ඒක හෙට අනිද්දා එන පනතක්. සයිබර් ආරක්ෂාව පිළිබඳ පනතකුත් එයි හෙට අනිද්දා. ඒව අවශ්‍ය පනත්. නමුත් ඒවායේ වැරදි ප්‍රතිපාදන විධිවිධාන තියෙන්න ඉඩ තියෙනවා. ඒවා ඉදිරියේ අපිට හුඟක් දේවල් කරන්න පුළුවන් කළ යුතුයි. මම හිතන්නේ ඒකට තමයි අපි අවධානය දිය යුත්තේ. අනිත් එක අර කිව්වා වගේ මේ තියෙන අවකාශය ඇතුලේ තියෙන පනත් තියෙන විධිවිධාන යටතේ පාරිභෝගික අයිතීන් වගේ දේවල් වෙනුවෙන් යොමු වීම මම හිතන්නේ ඉතාමත් වැදගත්. අනිත් එක මේ නොමිලේ කියලා මේ සංස්කෘතිය ඇතුලේ ඉන්න එක ගැන මම නම් කියනවා ප්‍රශ්නයක්. මොකද ඇත්තටම නොමිලේ කියලා දෙයක් නෑ. කවුරු හරි ගෙවනවා අපි කියන නොමිලේ කියන හැම දෙයකම. කවුද ගෙවන්නේ කියන එකයි ප්‍රශ්නේ. මගේ නම් මතය මේ සාමාන්‍යයෙන් පාවිච්චි කරන මිනිස්සයා ගෙවන එක වඩා හොඳයි පාවිච්චි කරන්නේ නැති අය ගෙවනවට වැඩිය. බොහොම ස්තුතියි මහාචාර්ය රෝහන් සමරජීව මහත්මයාණනි. අපි වසංගත අවධියක් තුළ භාෂණයේ ප්‍රකාශනයේ නිදහස සහ මොබයිල් ඩේටා සඳහා වන අයිතිය පිළිබඳවයි සංවාදය. අපි පැයක සංවාදයක් සැලසුම් කරලා තිබුණත් පැයක හමාරකට වඩා ඔබේ උනන්දුව මත මේ අදීගෙන ගියා. තවත් මේ chat box එකේ බොහෝ ප්‍රශ්න අහලා තියෙනවා. නමුත් අපිට අකමැත්තෙන් වුණත් වැඩසටහන සමාප්තිය සටහන් කරන්න සිද්ධ වෙනවා. මම මහාචාර්ය රෝහන් සමරජීව මහත්මයාටත් විරංජන හේරත් මහත්මයාටත් ස්තුති කරමින් මෙම අවස්ථාව බාර දෙනවා අපේ ජයන්ත දෙහිඅත්තගේ මහත්මයාට ස්තුති කතාව සඳහා. ජයන්ත. ඔව්. ඇත්තටම අපේ ආරම්භක සංවාදයේම අපි හිතපු මට්ටමටත් වඩා ඊටාම සංවාදශීලී විදියට අපිට මේක මේ කරගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම අපි අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය එක්ක මොබයිල් ඩේටා ගැන කතා කරද්දී අපිට තිබුණු ඒ අපි මේ పూర్ව සාකච්ඡා වටවලා වූ ප්‍රශ්නයක් තමයි මේ හැමතිස්සෙම ඒ කියන්නේ අන්තර්ජාලයට ප්‍රවේශ පහසුකමට අපිට බාධා වෙනවා කියන එක. එතන ඒක ප්‍රායෝගිකව ඔප්පු වුණා අපේ මේ සාකච්ඡාව තුලත් මහාචාර්යතුමා කතා කරද්දී එතුමාගේ මතනේ සම්බන්ධතාවයට ඊටාත්ම දැඩි ලෙස බාධා වුණා. එතකොට මේ බාධාව මේ රටේ නගරවල ගම්වල මම හිතන්නේ හැම තැනම තියෙන ප්‍රශ්නයක්. ඒකට නගරද ගම්ද කියන එක බලපාන්නේ නැහැ. ඒ නිසා අපි මේ සාකච්ඡාවෙන් පසුව මම හිතන්නේ අපිට තියෙනවා යම් වගකීමක් තරුණ වෘත්තීයවේදීන්ගේ ජාලය විදිහටත් යම් ක්‍රියාකාරීත්වයක් ඇති කරගන්නේ කොහොමද අඩුම තරමේ අපිට බාධාවකින් තොරව අන්තර්ජාලයට ප්‍රවේශ වෙන්න. සහ ඒ ඔස්සේ තියෙන මීටින්ග්ස් එහෙම නැත්නම් අපි කරන කටයුතු බාධාවකින් තොරව කරගන්න කොහොමද අපිට ඒ තැනට අපි මේක පත් කරගන්නේ කියන එක ගැන මම හිතන්නේ අපිට අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කළ යුතු වෙනවා. ඉතින් කොහොම වුණත් ඒ සාකච්ඡාව ඉදිරියට තියමින් කැමැති ස්තුති කරන්නට විශේෂයෙන්ම අද සම්පත්දායකත්වයේ සැපුවේ මහාචාර්ය රෝහන් සමරජීව මහත්මයා, ඒකම නීතිඥ විරංජන හේරත් මහත්මිය වදේපලට එතුමන්ලාගේ වටිනා කාලය පාවිච්චි කරලා යොදාගෙන මේ සංවාදයට ඉතාමත්ම හරවත් කරුණු රාශියක් එකතු කිරීම ගැන. ඒකම නීතිඥ ජගත් ලියනර්චි මහත්මයා වැඩ කටයුතු රාශියක් මැද්දේ වුණත් අපගේ ඉල්ලීම අහක දාන්න නැතුව මේ සංවාදය ඉතාමත්ම ගලාගෙන යන සංවාදයක් බවට පත් කරා මේක මෙහෙවමින්. ඉතින් එතුමාටත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම සහභාගීත්වයෙන් අද මම හිතන්නේ Zoom එක ඔස්සේම 60ක් පමණ පිරිසක් සහභාගී වුණා. ඒකම Facebook ඔස්සේ යම් පිරිසක් සහභාගී වුණා මේ සංවාදයට. ඒ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා ඔබගේ උනන්දුව සම්බන්ධයෙන් මේ මාතෘකාව ගැන. ඉතින් එහෙම ස්තුති කරලා මේ සංවාදයෙන් අපි සමුගන්නවා. තවත් මේ වගේම සංවාදයකින් නැවත හමු යමු කියන ඉල්ලීම කරමින්. ස්තුතියි.